ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව කියන්නේ නැත්නම් එවකට ශ්‍රී ලංකා ගුවන්විදුලි කියන්නේ හරි පුදුම තැනක්. මම එහෙම කියන්නේ මේ ගුවන්විදුලිය ඒ යුගයේ රූපවාහිනී නැති යුගය අපි හඳුනාගත්තේ අපිට බොහෝ දැනුම් සම්භාරයන් අරගෙන එන ගුවන්ින් අප වෙත එන විශ්වීය විශ්වවිද්‍යාලයක් විදිහට. අපේ අද කතානායකයා නැත්නම් මේ මහා ගීත රචකයා ජනප්‍රිය ගීත රචකයා පිලිබඳ ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව කතා කරනකොට අපේ ආරම්භයට හරි ලස්සන තැනක් තියෙනවා. ඔහුට මේ එකම අවස්ථාවේ මේ කැඳවීම් ලිපි දෙකක් ලැබෙනවා. එක ලිපියක් පේරාදෙණිය විශ්වවිද්‍යාලයේට ප්‍රවිෂ්ඨවන්ට ප්‍රවේශ යස් පිණිස ඔහුව කැඳවන ලිපිය. අනෙක් ලිපිය ශ්‍රී ලංකා ගුවන්විදුලියට ඔහුව කැඳවීම සඳහා සම්මුඛ පරීක්ෂණය සඳහා ලිපිය. මේ ලිපි දෙකම ඔහු අතට ලැබෙනවා. මොනියම් හෝ දෛවයේ හේතුවක් සහ වූ එතෙක් ලබාගත් අත්දැකීම් අනුව ඔහු තීරණය කරනවා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ පසගලා මේ ගුවන්විදුලිය කියන සරසවියට ඇතුල් වෙන්න. අන්නේ සරසවියට ඇතුල් වෙලා ඇත්තටම ගුවන්විදුලිය කියන විශ්වවිද්‍යාලයෙන් ආචාර්ය උපාධියක් හිමි කරගෙන ඒ තමන් එකතු කරගත්ත දැනුම් සම්භාරයත් එක්ක මහා පරම්පරාවක් නිර්මාණය කරලා ඒ නිර්මාණය කරපු සියලු කලාකරුවන්ගේ වර්තමානයත් එක්ක අපි අද මේ ගලපන්න සූදානම් වෙන්නේ. ඒ නිසා මේක එසේ මෙසේ අවස්ථාවක් නෙමෙයි. ඇත්තටම නොමියෙන සිහිනේ ඉතාමත්ම අපූර්ව අවස්ථාවක් හැටියට හඳුනා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ අපූර්වත්වයේ පිණිස මම හිතනවා මේ පෙරවදන හුඟක් වැදගත් වෙවි කියලා. සිංහල ගීත වංශයේ ඕනෑම යුගයක් විනිවිද යද්දී ඒ සෑම යුගයකම ගීත රචකයන් අභිභවමින් මහා පෞරුෂයක් ලෙසින් මතුවන කරුණාරත්න අබේසේකර නාමය ශ්‍රී ලාංකීය ගීත වංශයේ සදාතන නාමයකි. දක්ෂිණ ලංකාවේ මාතරට නුදුරු රත්මලේ නම් සොඳුරු ගම්පියසේදී 1930 ජූනි මාස 3 වනදා උපත ලබන කරුණාරත්න අබේසේකරයන් කොළඹ නාලන්දාවෙන් සිය 14 හැදෑරුවා. සූම්බුල් වියේදීම සිය පද්ද රචනා කුසලතාවේද සමගින් සිරියයියාගේ ළමා පිටියට ගොඩවැදුණු ඔහු නිවේදකයෙකු ලෙසද සහජයෙන් ලද කුසලතාව ප්‍රකට කළා. 1950 වසරේදී ලංකා ගුවන්විදුලියට වෘත්තීයමය වශයෙන් දායකත්වය දුන් කරුණාරත්න අබේසේකරයන් සුප්‍රකට BBC ගුවන්විදුලියෙන් ලද විශේෂ පුහුණුවත් සමගින් සිය ශාස්ත්‍රීය තුල විශේෂඥ දක්ෂතා ප්‍රකට කළා. නිවේදකයෙකු සේම ගීත රචකයෙකු ලෙසද වඩ වඩාත් නැවුම්මන් සොයා ගිය හෙතෙම ශ්‍රී ලංකා ගීත ඉතිහාසයේම ජනප්‍රියම ගීත රචකයා වන්නේ ගීත 2000කට වඩා වැඩි ප්‍රමාණයක් රචනා කරමින්. ඊට අමතරව දෙබස් රචකයෙකු ළමා කතා රචකයෙකු ලෙසද විශේෂ කුසලතා ප්‍රකට කළ කරුණාරත්න අබේසේකරයන් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩා ඉතිහාසයේ පළමු විස්තර විචාරකයා ලෙසද ඉතිහාසගත වනවා. අදටත් භාවිතා වන සිංහල ක්‍රිකට් විචාරක පාරිභාෂිත වචනමාලාවේ නිර්මාතෘවරයාද ඔහුය. සිංහල චිත්‍රපට රසක් වෙනුවෙන් ගීත රචනා කළ හෙතෙම දෙවරක් හොඳම ගීත රචකයා ලෙස සරසවි සම්මානයටද පාත්‍ර වුණා. ශ්‍රී ලාංකීය ගුවන්විදුලියේත් ගීත ඉතිහාසයේත් මහා පුරුෂයෙකු වැජපුණු කරුණාරත්න අබේසේකරයන් 1983 අප්‍රේල් මස 20 වන දින මෙලොවින් සමුගත්තේ කිසිදා නොමියන මතකයක් අපට ඉතිරි කරමින්. අද ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ 5 වන මැදිරිය කරුණාරත්න අබේසේකරයන් නමින් නම් කොට ඇත්තේද ඔහු ශ්‍රී ලාංකීය කලාකිත වෙනුවෙන් කළ අමිල මෙහෙවරට බොහොමන් ලෙසිනි. දැන් අපි කතා කරන්න සූදානම් වෙන්නේ ජනප්‍රිය ගීත රචකයා, ජනප්‍රිය සංනිවේදකයා, ඒ වගේම ගුවන්විදුලි සංනිවේදන ඉතිහාසයේ නවමු සම්දිෂ්ඨාන නැත්නම් අලුත් හැරවුම් ලක්ෂ සොයාගත්ත ඒ ඔස්සේ නිර්මාණකරණයේ යෙදුණු ඒ නූතන සංනිවේදකයා ගැන කතා කරන්න. හරි, දැන් කවුද අද මේ කතාබහට එකතු වෙන කණ්ඩායම?
ඇතනම මේ ක්ලැරන්ස්ගේ ක්ලැරන්ස් විජේවර්ධන කියන ගායන ශිල්පියාව බිහිවීමත් වාදකයෙක් හැටියට ඉඳලා ගායකයා බවට පත්වීමත් දිලීපගේ ඉපදීමත් අතර වැඩි වයස පරතරයක් නැහැ. ඒ වගේම දිලීප පොඩිපුතු ගීතේ නිර්මාණයත් අතරත් මේ දෙන්නගේ මේ නිර්මාණ කටයුතුත් එක්කත් බලපුවාම වැඩි වයස පරතරයකුත් නැහැ. දිලීප අබේසේකර කරුණාරත්න අබේසේකරගේ පුත් ඉන්නවද වැඩසටහනට සහභාගී වෙලා. දැන් කවුද මේකට එකතු කරගන්න කණ්ඩායම අපි හෙව්වා. ඒ හොයනකොට ඇත්තරම අද ඉන්න පරම්පරාවේ දිගු කලක් කරුණාරත්න අබේසේකරයන්ගේ ඇසුර තිබෙන ජ්‍යෙෂ්ඨ කලා ශිල්පිනියක් විදිහට තමයි අපි කලාසූරි ලතාවල්පොළ මැතිණිය හඳුනා ගන්න ලබන්නේ. සහ ඇය දන්නා කරුණු අපිට හුඟක් වටිනවා. එතකොට ගුවන්විදුලියට කරුණාරත්න අබේසේකරයන් පාසල් වීම සහභාගී වෙන්නේ ඇත්තරම ඒ යුගයේ ළමා මණ්ඩපයට සහභාගී වෙන විදිහට. US පෙරරාගේ වැඩසටහන් වලට සහභාගී වෙන තමයි මේ ළමා මණ්ඩපය හරහා ඔහු හුඟක් දේවල් එකතු කරන්නේ. හැබැයි ගුවන්විදුලියට එන කරුණාරත්න අබේසේකරයන් ඊළඟ පරම්පරාව වෙනුවෙන් වැඩසටහන් පටන් ගන්නවා. ඒ පටන් ගන්න වැඩසටහන් වල අංකුර ශිල්පීන් තමයි ඇත්තරම ඒ යුගයේ ධර්මශ්‍රී මහත්මා වගේ උදවිය. ඉතින් ධර්මශ්‍රී වික්‍රමසිංහ මහත්මා අද ඉන්න ජ්‍යෙෂ්ඨ සංනිවේදකයෙක් විදිහට තමන්ගේ මුල් අකුරු කියවපු ඒ යුගය ගැන හරි ලස්සනට කතා කරාවේ කියලා මම විශ්වාස කරනවා. හැම දෙයක්ම විශ්ලේෂණය කිරීමත් ඒ විශ්ලේෂණය ඇතුලේ ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව හොයා බැලීමත් කියන කාරණාව ඉතාම වැදගත්. ඒක පර්යේෂණයක්. ඒ වෙනුවෙන් තමයි අද ආචාර්ය නුවන් නයනජිත් සහභාගී වෙන්නේ. කරුණාරත්න අබේසේකරයන් පිළිබඳ පර්යේෂණ නිබන්ධය අද මේ වැඩසටහනේ ඉදිරිපත් කරනවා. එතකොට මේ ජනප්‍රිය පොදු සාධකයේ හිටපු ශිල්පීන් වෙනුවෙන් ගී නිර්මාණය කරපු උදවිය කා වෙනුවෙන්ද නැත්නම් කරුණාරත්න අබේසේකරයන් කවුරු වෙනුවෙන්ද මේ ගීත නිර්මාණය කළේ? මට ප්‍රියංකර හම්බෙච්ච වෙලාවේ කිව්වා මේ ප්‍රියංකරගේ තාත්තා හඳුන්වා දෙනකොට කිව්වා මේ අර සිකරට්ටුවක් තරම් උස ඇති ගිනි කූරක් තරම් සීන්නේ මහත විනිගුරක් තරම් මහත මිල්ටන් පෙරේරා හඳුනලා දීලා තියෙන එහෙම. ඒතකොට මිල්ටන් පුත් ප්‍රියංකර පෙරේරා අද සහභාගී වෙනවා. ඔවැනි රසමුසු කතා බොහොමයක් අද මේ වැඩසටහනට එකතු කරන්න සූදානම්. ගීතලයිස්තුව 2000කට වැඩි. චිත්‍රපට ගීතලයිස්තුවේ ජනප්‍රිය ගීත ගත්තොත් මේ වගේ වැඩසටහන් තව 100ක් විතර කරන්න පුළුවන්. ගුවන්විදුලි ගීතෙත් එහෙමයි. ඒතකොට කොහොමද අපි ගීත 11ක් 12ක් පෙළ ගස්සගන්නේ? ඒත් අපිට හිතුණා එච්.ආර්. ජෝතිපාල ගායනා කරන ටච් මහලක් තනවන්න නෑ මට ඔබේ සෙනෙහසට ඉමී කියන ගීතයේ තරමටම මහසෑයක් බඳු ගීත ගොන්නක් නිර්මාණය කරපු ශිල්පියෙක් වෙනුවෙන් දෙන්න පුළුවන් හොඳම උපහාරය මෙතනින් පටන් ගමු කියලා. ඒ නිසා තමයි කැනඩාවේ පදිංචිලා හිටපු අපේ හිතාදර ගායන ශිල්පියාව කිසිරි ජයසේකරව අපි කැඳෙව්වේ මේ වැඩසටහනේ ආපුරා කියලා කාලෙකට පස්සේ මේ ගීතය ගායනා කරන්න. කිසිරි අපි ගායමු. එදිරින් පටන් ගමු. Touch mahala tanavanna ne
vesene hasata imi hisa hase gevenna karamata kise vadini ගීතයක් විඳීම කියන තැන ඉඳලා අපි මේ වැඩසටහන ආරම්භන්නේ. දැන් අපේ ප්‍රේක්ෂකයෝ දන්නවා අද තියෙන ගීත ලයිස්තුවත් එක්ක රෑ 12:00 මාර වෙනකන් නිදිය ගන්න බෑ කියලා. දිලීප මේ ගීතයේ තියෙන පද ඇතුළෙම මට හිතෙනවා කතා කරන්න ඕනේ කියලා. දැන් ටච් මහලක් තනවන්න නෑ මට කියලා කියන ඔබ කිව්ව බෑ කියන්නේ තු නෑ කීම මෙතන වැදගත් කියලා. බොහොම සියුම් මේ සියුම් යදුමක්. මොකද බෑ කියලා කිව්වොත් උත්සාහ කරන්නේ නැහැ කියන අදහස එනවනේ. තනවන්න නෑ කිව්වහම මේ බොහොම අසරණයි කියන එක එන්නේ. මේ අවස්ථාවකුත් නෑ මේ හැකියාවකුත් නෑ කියන එහෙම අදහසකින් එන්නේ. මේක මේ සාමාන්‍යයෙන් මතු පිටින් ප්‍රේම ගීතයක් වගේ අපිට දැනුණාට මේක ලියලා තියෙන වකවානුවත් එක්ක බලනකොට තේරෙනවා මේ ගී සෑය කියන යෙදුම කොහෙන්ද ආවේ කියලා. මම හිතන 1972 මේ අතර චිත්‍රපට 100කට ගීත ලිවීම උදෙසා සම්මානයක් පිරිනැමෙනවා ලංකා කලා සංගමයේ. ඔව්. ඒ කාලේ තමයි මේ ගීතය ලියලා තියෙන්නේ. එතකොට අර ගී සෑය කියන එක මේ ඒ කියන්නේ එච්චර ගීත ගොන්නක් හදපු මේ ඒ කතාවට සම්බන්ධයි. එහෙම ඒ අර්ථයෙන් බලනකොට මේක ටිකක් අර යටින් යටපෙලක් තියෙනවා මේක මේ සින්දු අහපු එයාගේ සින්දු අගය කරපු අය ගැනත් මේකේ මේ යටින් එහෙම සංගවිච්ච අර්ථකයක් තියෙනවා. ඔව්. දැන් ජෝතිගේ අර අවසාන භස්මාවශේෂ තැන්පත් කරපු සෑයේ හිසාය බඳිමි කියලා කොටලා තියෙනකොට අපිට හිතන්න පුළුවන් නෑ මේ නිර්මාණය කරලා තියෙන මේවැනි ශිල්පීන් අයදින්ද කියන කාරණා. ඒ වගේම මේ සෑයවල් බඳිනවා මේ වගේ නිර්මාණයන් වන්දනා කිරීම නිසා. ඒ නිසා මේ දෙකම අපිට මෙතන ගලප ගන්න පුළුවන්. හරි. ආචාර්ය නුවන් නයිනිජිත්. අපි දැන් ප්‍රවිෂ්ටයක් ගමු. ඇයි කරුණාරත්න අබේසේකරයන්
පේරාදෙනිය සරසවීරයන්ට තියද්දි ඇයි ඔහු ගුවන්විදුලිය තෝරාගන්නේ? මේ ඇයි කියන ප්‍රශ්නෙට ඔහුගේ අත්දැකීම් එක්ක එකතු කරලා ගත්තොත් ඔබ හොයා තිබෙන කරුණුත් එක්ක මොකක්ද අපිට ලබා දෙන පිළිතුර? ඔව් ඇත්තටම ඒ සඳහා පිළිතුරු දෙන්නට නම් එතුමා තමන්ගේ කලා ප්‍රවිෂ්ටිය පටන් ගත්ත ආකාරය ගැන අපිට අවධානය යොමු කරන්නට වෙනවා. ඒ කියන්නේ නාලන්දරේ යන්න වෙනවා කියන කතාව. ඊටත් පෙරට ඇත්තටම දැන් එතුමා උපත ලැබලා රත්මලේ ප්‍රදේශයේ විශේෂයෙන්ම එතුමා කුඩා කාලේ විවිධ අගහිඟකම් මැද්දේ තමන්ගේ පවුලේ තිබුණු ඒ ගැටලු පිළිබඳ අවබෝධයකින් සිටි වැඩිමහල් දරුවා හැටියට තමන්ට වඩා බාල සහෝදර සහෝදරියන් නව දෙනෙක් සමග ඒ ගත කරද්දී නිරායාසයෙන්ම වැඩිමල් දරුවාට පැවරෙන වගකීම් සමූහයත් එක්ක තමන්ගේ කලා නිර්මාණකරණයේ සහජ ප්‍රතිභාවත් එක්ක වැඩමින් ඉඳද්දී මං හිතනවා කෙලින්ම ඍජුවම උත්තරයක් දෙනවා නම් එක පැත්තකින් ගුවන්විදුලි මාධ්‍යත් සමග බැඳුණු සම්බන්ධතාවයක් තිබෙනවා ඒ අවස්ථාව වන විට අනෙක් පැත්තෙන් තීරණයක් ගන්නට වෙනවා තමන් අධ්‍යාපනය ලැබලා උපාධියක් ගන්නවද එහෙමත් නැත්නම් තමන්ගේ බාල සහෝදර සහෝදරයන්ගේ අනාගතේ ගොඩනංවනවද කියන කාරණේ. ඉතින් ඊට පෙර මං හිතන්නේ දැන් එතුමාගේ පසුබිම බැලුවාම කුඩා කාලයේදී මේ මාළිගාකන්ද විද්‍යාලයේ අධ්‍යාපනය ලැබනවා. ඒ ලැබමින් ඉන්නකොට තමයි 942 දෙවනි ලෝක සංග්‍රාමයේ වෙලාවේ නැවතත් ගමට తాවකාලිකව යන්න සිදු වෙනවා. මෙතනදී වැදගත් දෙයක් වෙනවා මේ ගමේ ගල්කන්ද විහාරයේ ආනන්ද හාමුදුරුවන්ගේ ඇසුරටපත් වෙලා සිංහල පාලි සංස්කෘතිය ඉගෙන ගන්නවා. මේක හරි වැදගත් පසුකාලීනව ඉතා විශිෂ්ට ගීපද රචකයෙක් වෙන්නත් විශිෂ්ට සංනිවේදකයෙක් වෙන්නත් මේ ප්‍රාචීන භාෂා දැනුම අත්‍යවශ්‍යයි. අදටත් ඒක හැමමයි. අද එහෙමයි නැත්තේයි කියන එකටත් එක උත්තරයක් ඕක. එතකොට දැන් ඒ දැනුමත් එක්ක නැවතත් ඒ යුද්ධමය කාලේ නිම වෙලා නැවතත් කොළඹට එනවා. ඒ එනකොට එතුමාට අවස්ථාව ලැබෙනවා කොළඹ නාලන්දාවට එකතු වෙන්නට. ඉතින් නාලන්දාවේදී වැදගත් සිදුවීමක් වෙනවා. ඒ තමයි එතුමාගේ ආචාර්යවරයා වන්නේ සිරි අයියා හැටියට ප්‍රකට US පෙරේරා මහත්මයා. එතුමා ඒ වෙනකොට ළමා තීරය ගුවන්විදුලි ආරම්භ කළා තිබුණේ. ඉතින් මේ ළමා තීරයේ ඒ වෙන විට ඉතාම දක්ෂ ශිෂ්‍ය ශිෂ්‍යාවන් රාශියක් හිටියා. විශේෂම නාලන්දේ මෙතුමා සමග සමකාලීනව අබේසේකරයන් සමග සමකාලීනව හිටිය විශේෂම නාමිකව සඳහන් කරනවා නම් ගුණදාස අමරසේකර, හෙන්රි ජයසේන, ඒ වගේම වෛද්‍ය හඩ්සන් සිල්වා, රිජ්වේ තිලකරත්න, ඒ වගේම ස්ටැන්ලි ජයසිංහ පසුව ක්‍රිකට් ක්‍රීඩාවෙන් දක්ෂතාවය රවින්ද්‍ර රූපසේන නළුව ප්‍රකට නළුව. එතකොට මේ පිරිසත් එක්ක වැඩමින් එතුමාට මේ ගුවන්විදුලි ළමා තීරයට සම්බන්ධ වෙන්නට අවස්ථාව ලැබෙනවා. හැබැයි ඊට පෙරම එතුමා කවිත් ලියනවා පුවත්පත්වලට. විශේෂයෙන්ම ඔය ජෝන් රාද ජාදදාස කවියගේ මීවදය, එතකොට පීබීඅල් ලිස් පෙරේරාගේ දේ දුන්න වගේ කවි සංගරාවලට. තව විශේෂ දෙයක් තියෙනවා මේ මටත් පෞද්ගලිකව සම්බන්ධයි. එතුමා පළවෙනි වරට හොඳම පද්‍ය රචකයා හැටියට සම්මාන ලබන්නේ 42 අවුරුද්දේ මේ නවකලා මණ්ඩලය සංවිධානය කළ තරඟයේදී. ඇත්තටම මේ සංවිධානය කළේ මගේ පොඩි සීයා මගේ පියාගේ මල්ලි ADJ මාතුපාල මහත්මයා. ඉතින් ඒ නවකලා මණ්ඩල තරඟවලින් තමයි කරුණාරත්න අබේසේකරන්, පණ්ඩිත් අමරදේවයන්, ඇග්නස් සිරිසේන වැනි ප්‍රවීණ ශිල්පීන් ඉස්සල්ලාම තෑගිලවිලා නම් ප්‍රකට වෙන්න පටන් ගන්නේ 42 කාලේදී. ළමා ශිෂ්‍ය ශිෂ්‍යාවන් විදියට. ඉතින් නාලන්දාවේදී ලැබුණු ඒ ඇසුර නිසා ගුවන්විදුලියට යම්කිසි ප්‍රියතාවයක් එතුමාගේ යටි හිත තුළ තිබුණා. නමුත් පවුලේ අභිවෘද්ධියත් ඒ සඳහා මුල් වුණා කියලා හිතන්න පුළුවන්. මගේ තන හොඳ ප්‍රවිෂ්ටයක් සහ ඉතාම වටින පෙරවදනක්. ඒ පෙරවදන ඇතුලේ තිබෙනවා කොහොමද මේ පැලයක් පැලවෙනකොට ඒ දෙපැති වලින් කොහොමද මේ පැලේ තිබෙන ගුණාගුණ කියන්න පුළුවන් වෙන්නේ කියන කාරණාව. මේ අද්දකීම් ගොන්න අරගෙන තමයි ගීත රචනයට එන්නේ කරුණාරත්න අබේසේකරයන්. ලතා වල්පොල මැතිණියනි, සතුට සෝකේ ජය පරාදේ ගීතය මුන්නතරම් වටින පද සංකල්පනාවක්ද නේද? අදට වෙන්නේ අදට වෙඩියට නේ. ඔව්. කොයි කාලෙද මේ කිව්වේ? ඈ කොයි කාලෙද?
ටොක්සාමගේ පළවෙනි ෆිල්ම්. දීවරයෝ. ටොක්සාමගේ පළවෙනි ෆිල්ම්. ඔව්. දීවරයෝ. අපි ගායනා කරමු. සිංහල ගීපොතේ මැවුම් කරු පිළිබඳ අපි කතා කරමින් සිටින්නේ. ඇත්තටම අපි තාම ප්‍රවිෂ්ටයක් ලබා ගත්තා විතරයි. නාලන්දෙන් යන්තම් ගොඩ වෙලා ගුවන්විදුලියට ආවා විතරයි. අද අපි බලාපොරොත්තුෙන් හිටියේ ඇත්තටම ඔබේ බාප්පා මේ වැඩසටහනට සහභාගී වෙයි කියලා. ඔව් මීට පෙර අපිට හමු වෙච්ච වෙලාවේ මේ කරුණාරත්න අබේසේකර ඇයි ගුවන්විදුලියට යයි කියලා අහපු වෙලාවේ මේ මට උත්තර හතරක් දීලා තිබ්බා. ඒකත් කියාගෙන මෙතනින් ගියා නේද? එකක් ඌ කිව්වා පාසල් සමයේ ගුවන්විදුලිය අත්දැකීම පාසල් සමයේම ගත්ත හින්දා කියලා. දෙවෙනි කාරණාව හැටියට කිව්වේ අර ඔබ කිව්ව කාරණාව අග හිඟකම් වැඩි හින්දා කියලා. සහෝදර සහෝදරියන් උගන්නන්න ඕනේ කියන මම මේ රැස්සාවටව සහෝදර සහෝදරියන් විශ්වවිද්‍යාලය යවන්න පුළුවන් කියලා මතයක් තිබ්බයි කියලා නිසා. ඊළඟට දවසට ගෙවන රුපියල් 7 වටිනවයි කියලා හිතමු නිසා කියලා තමයි කිව්වේ. ඒක ඒක මොනතරම් නේද? අද ජීවිතත් එක්ක බලනකොට මොනතරම් හැඟීමක්ද? හැබැයි ඌ හිතුවා ගුවන්විදුලි විශ්වවිද්‍යාලයක් කියලා. දැන් අපි ඒ විශිෂ්ට ජනමාධ්‍ය සතු ජනමාධ්‍යවේදියා සතු හැදෑරීම පිළිබඳ කතා කරන්න සූදානම් වෙන්නේ. දැන් මෙතන ඉන්න ඔහුගෙන් බාල වයසේ සිට ගුරුහරුකම් ගත් කෙනෙක් තමයි ඔබතුමා. මං කැමති එදා ඔබලාට ගමන් මගට ප්‍රවිෂ්ටයක් ලබා දීපු කරුණාරත්න අබේසේකර කියූ දේවල් සහ ඔහුගේ දීපු මේ ජනමාධ්‍යවේදියෙක් වෙන්න දීලා තිබ්බ උපදෙස් පිළිබඳ ටිකක් මතු කරනවා නම්. ඔව්. ඇත්තටම මේ කරුණාරත්න අබේසේකර කියන්නේ සියල්ල දත් නැත්නම් ඕල් රවුන්ඩර් කෙනෙක්. ඉතින් ඔහු විවිධ අංශ කෙරෙහි
එකා හා සමානවම දක්ෂතා දක්කපු කෙනෙක්. සාමාන්‍යයෙන් ප්‍රවෘත්ති ඉදිරිපත් කිරීම පැත්තෙන් ගත්තොත් ඉතා විශිෂ්ට දක්ෂතා පෙන්වා. ඒකම පසුකාලීනව අපත් එක්ක හිටියේ වෙළඳ නිවේදකයෙක් හැටියට. ඊට අමතරව විස්තර විචාරකයෙක් විදියට ගුවන් විදුලියේදී විවිධ චරිතවලට ඔහු සම්බන්ධ වුණා. ඒ කියන්නේ ගීත නිබන්ධය සහ වෙනත් දෙබස් රචනා වැනි දේවල් වලට බාහිරව. ඉතින් ඔහු අපිට දීපු දැන් ඒ කාලේ නිවේදක පාඨමාලාවල් මුකුත් තිබුණේ නැහැ. අපි කරුණාරත්න අබේසේකර කියන පුද්ගලයාට පිස්සු හැදලා තිබුණේ. දැන් කරුණාරත්න අබේසේකරව දැක බලා ගන්න, ඔහු ඉදිරිපත් කරන වැඩසටහන් ප්‍රසංග වේදිකාව දැක බලා ගන්න විවිධ ස්ථානවලට යනවා ආරංචි වුණාම. ඉතින් ඔය ගුවන් තොටිල්ල වගේ වැඩසටහන් පටිගත ගන්න තැන්වලට ගිහිල්ලා පැය ගණන් රස්තියාදු වෙලා ඔහු කොහොමද මේවා කරන්නේ කියන ආසාවෙන් බලාගෙන හිටියා. ඉතින් ඔහු පසුකාලීනව අපිට කියලා දීපු දෙයක් තමයි ප්‍රසංග වේදිකාවේදී ධර්මයේ හුඟ දෙනෙක් කරන ලොකුම වැරද්දක් තමයි නිවේදනය කරලා ආපස්සට හැරිලා යනවා පස මේ කෙලින්ම මේ ප්‍රේක්ෂකීන්ට යොමු කරලා. එහෙම කරන්න එපා, පස්සෙන් පස්සට එන්න කියන එක තමයි යා කියලා දුන්නේ. මදක් දුර ඇවිල්ලා පැත්තට හැරිලා යන්න කියලා. මං හිතනවා ඒක අදටත් බොහෝ ප්‍රසංගවලදී අපිට දකින්න ලැබෙන්නේ නැහැ. කරුණාත් අබේසේකර සූරින් අද හිටියානම් මං හිතනවා මීටත් වඩා ලොකු දියුණුවක් මේ ප්‍රසංග කලාවේ ඇති කරගන්න තිබුණා. අනිත් කාරණේ ඔහු වේදිකාවට එනකොට අර ගීත අහන්න ඉන්නවටත් වඩා රැස්කකා බලාගෙන ඉන්නේ මේ කරුණාත් අබේසේකරයන්ගේ ඒ නිවේදන ශෛලිය දැක බලා ගන්න. ඔහු සිංහ රාජෙක් වගේ වේදිකාවට ඇවිල්ලා දෑත් උස්සගෙන ආයි බෝවන් කියාගෙන එනකොට පුදුමාකාර විදිහට මිනිස්සු වසඟයට පත් වෙලා ඊළඟ මොහොතේ මොනවද කියන්නේ මොනවද කියන්නේ කියලා ඔහු කෙරෙහි විමසිල්ලෙන් ඉන්නවා. කතාවෙන් විතරක් නෙමෙයි කවියනුත් සභාවාමන්ත්‍රණය කරනවා. කවුරු හරි කිව්වොත් කරුවයා අපිට කවියක් ඕනේ කියලා කවියට කවි සමහරට 3-4ක් කියන වෙලාවල් තියෙනවා. ඒ ආකාරයෙන් මිනිස්සුන් ඇද බැඳගත්තා. දැන් මට මතකයි එක්තරා අවස්ථාවක විහාර මහදේවී උද්‍යානයේ තිබුණා තරුණ නෙත් සහ ස්වර්ණහංසි වගේ ප්‍රසංග. ඒ ප්‍රසංගයකට ගිය වෙලාවකදී කොහොම හරි සංදර්ශන සංවිධායකින්ගේ අතපසු වීමකින් ටිකක් ප්‍රමාද වුණා පටන් ගන්න. හයා මාරට පටන් ගන්නවා කියපු ප්‍රසංගය 7යි කාල විතර. ඉතින් ඒ වෙනකොට ප්‍රසංගයේ නරඹන පිරිසගේ කේන්ති ටිකක් ඉහවහා ගිහිල්ලා පොඩි පොඩි සද්ද ඇවිල්ලා ඊට පස්සේ කෑකෝ ගහනකොට ඔන්න දැන් ප්‍රසංග සංවිධායකයා කරුණාත් අබේසේකරයන්ව ඉස්සරහට දැම්මා අනේ කරු ගිහිල්ලා මොනව හරි කියන්න කියලා. එතකොට එයා ඇවිල්ලා මේ නමස්කාර පූර්වකව මම ඔබෙන් ඉල්ලා හිටිනවා මේ වෙච්ච ප්‍රමාදය ගැන සමා වෙන්න කියලා අන්නේ ආකාරයෙන් මිනිසුන්ව ඇදපෙද ගත්තා. ඉතින් ඒ අවස්ථාවන් වලදී මිනිස්සුන් හසුරවන ආකාරය බලන්න දැන් වෙන කෙනෙක් ඇහිල්ලා කෑකෝ ගහන්න එපා, නරි වගේ හූ කියන්න එපා වගේ දැන් වගේ කාලෙක නම් වචන වරද්දගත්තොත් ඉවරයි. නමුත් දැන් හුඟක් කියලා හූවට හූවක් ඉල්ලනවනේ. අන්න ඒකනේ. දැන් කරුණාත් අබේසේකර සූරින් නිතරම වැඳ නමස්කාර කරලා කියනවා අනේ මෙහෙම කරන්න එපා, මෙහෙම මෙහෙමයි, අපි දැන් ප්‍රසංගය ආරම්භ කරමු කියලා කිව්වහම අර මිනිස්සු ඊට වඩා අපුඩයක් ගහලා කරෝ එයා කවියක් කියලා රේමේ කියලා ප්‍රසංග වේදිකාව ජයගත්තේ ආකාරය. හොඳයි, මේ කතාවයි එක දැන් ගී පද රචනය පිළිබඳ කතා කිරීමේදී දැන් අපේ අපිට ගුවන්විදුලි සරල ගීතය, ඒ වගේම හින්දි තනු අනුකාරක ගීත, මේ වගේ හුඟක් දේවල් අපිට කතා කරන්න පුළුවන්. දැන් ගුවන්විදුලිය තුළ ඔහු රචනා කරන ලද ගී පිළිබඳ ලබා ගන්න පුළුවන් හොඳම ප්‍රවිෂ්ටයක් තමයි මහාචාර්ය සනත් අන්දසිරි ගායනා කළ මෙන්න මේ ගීතය. අපේ ඉන්දික ලියනගේ සූදානමින් සිටිනවා ඒ සොරය මේ ස්ථානයේ උදාහරණ කොට ගයන්න. සැදසු ඒ මල් පරදතයි
ගීතයක් ඇතුලේ මොනතරම්නම් කතාන්දර සංගවාති වෙනවද කියන වලට සාධක කරුණරත්න අබේසේකරගේ ගීත ඉතාම සියුම් ලෙස විශ්ලේෂණය කරපුවාම කරුණු දන්න අය ඒ පිළිබඳ හොඳින්ම දන්නවා. ප්‍රියංකර දැන් අර මේ අපේ ධර්මශ්‍රී මහත්මයා කිව්ව කාරණාවලට ඔබට එකතු කරන්න දේවල් ගොඩක් තිබෙනවා. එකක් ඔබේ පියාට රචනා කරපු ගීතවල තියෙන විශේෂතා. ඒ ගැන අපි කතා කරමු ඒ ගීතත් එක්කම. නමුත් ඔහු නිවේදකයෙක් විදිහට ශිල්පියෙක් හඳුන්වා දීමේදී මේ අනෙක් නිවේදකයන්ට නැති මහා වටින වාක්මාලාවක් තිබෙනවා. ඒක විශේෂයි. මම කැමති ඔබට ලැබිලා තියෙන අත්දැකීම් එක්ක ඒ ගැන කතා කරනවා. අත්දැකීමක් කියන්නේ සුරේ තුමන්ගේ තිබුණ රිද්මය තමයි මං හිතන්නේ. ඒ වචන භාවිතය වෙනත් එක ඒ වචන ගෙන යන රිද්මයක් තිබුණා. ඒ කියන්නේ හිතට අල්ලන ඉතින් අර ඒත් එකම හරි සරලයි. ගොඩාක් මං හිතන්නේ වැල්වටාරම් මං එහෙම ලොකුම මේ දේවල් දැකලා ඒ කියන්නේ ගොඩක් දේවල් දැකලා නෑ මේ මේ ඒ හැඳින්වීම මෙහෙම පොඩ්ඩකින් විශාල විශාල කරලා දෙනවා. ඒ කියන්නේ වචනවලට බරක් තියෙනවා. ඔව් වචනවල බරක් තියෙනවා. ඒ වචන දැන් 50කින් කියන්න පුළුවන් එක මෙතුමා මම හිතන්නේ වචන 10කින් 15කින් ඒ කැටි කරලා ඒක හැඳින්වීම කරනවා. හැමදැනම ඒක තමයි. දැන් අර මල්ලම් ජයරත්න ජයරත්නම් මල් වගේ තමයි ඉතින්.
එතන හොඳ තැනක් ඔබ මතු කළේ මොකද දැන් චිත්‍රපට වලට ගීත රචනා කරනවා ගුවන්විදුලියට ගීත රචනා කරනවා ඒ වගේම චිත්‍රපට වලට දෙබස් චන්ඩියා දෙබස් රචනා කරනවා ඒ වගේම දිලීප දැන් මේ ඔබ ඉන්න ශේෂ්ත්‍රයට මේක හරිම සම්බන්ධයි ඔහු මේ ගුවන්විදුලිය කියන කර්මාන්තය ඇතුලේ මේ වෙළඳැන්වීම් කලාවට අලුත් පෝෂණයක් ලබා දෙනවා මම කැමතියි ඒ ගැන විශේෂයෙන් සටහනක් යදිනවා ගුවන්විදුලිය වෙළඳ සේවයක් එන්නෙම මේ මේක වෙන් කරන්න ඕන කියන එක එක ඒ කියන්නේ ගුවන්විදුලියේ සාමාන්‍ය මේ පොදු සේවා වැඩසටහන් වගේම ගුවන්විදුලි පවත්වාගෙන යන්නට මේ මුදල් ප්‍රතිපාදන අවශ්‍යයි ඒක තමයි වෙළඳ සේවයක් එන්නේ ඒකට මේ සම්බන්ධ වෙන පිරිස වෙනයි මේ රංජිත් පීරිස් මහත්මයා මේ ලගේ ඒක ආරිදාස් පීරිස් මහත්මයා ඔක්කොම ඒ ඒ පැත්ත ඒ මේ මේ වෙළඳ සේවයට තමයි දායක වෙන්නේ පසු කාලේ. දැන් තාත්තලා කරලා තියෙන්නේ මේ බොහෝ දුරට උමා හිතන්නේ ගුවන්විදුලියෙන් විශ්‍රාම ගත්තට පස්සේ වෙළඳ සේවයට වැඩිපුර සම්බන්ධ වෙන්නේ. දැන් වෙළඳ සේවය ඇතුළෙත් එක්තරා මේක මේක වෙළඳ වැඩසටහන් වුණාට ඔවුන්ට ඕන වුණු විදිහට ඒ කියන්නේ අනුග්‍රාහකයන්ට ඕන වුණු විදිහට මේක හැසිරවන්න දෙන්නේ නැහැ. ඒකටත් පිරිසක් මේ දැනුවත් පිරිසක් ඉන්නවා උන්ගෙත් තියෙනවා මේ ප්‍රතිපත්ති මාලාවක් ඒ අනුව තමයි යන්නේ දැන් ඔය මල් ශාලා කියන වචනේ හැදිලා තින්නෙත් එහෙමයි කියලා මම අහලා තියෙන්නේ මොකද මේ ගුවන්විදුලි ඔය මේ ඒ වැඩසටහන වල තියෙන මේ ප්‍රතිපත්ති මාලාවේ තියෙනවා මේ යම් යම් සේවා මේක මේක ඇතුළට ගේන්න බෑ ඉන් එකක් තමයි හොමංගල්ල සේවේ හැබැයි මේ කියන ආයතනය ඔව් මේ කියන ආයතනය ඒ ඒ මනසාල හැරි නෙමෙයි අතන අවමංගල අධ්‍යක්ෂකවරගෙන වචනේ හැදෙන්නෙත් එහෙමයි. ඉතින් මේ ඒ ඒවා නිර්මාණය කරලා තියෙන මේ වෙළඳ වැඩසටහන් කරපු තාත්තා ඇතුළු ඒ කාලේ ශිල්පී නෝ බොහොම සූක්ෂම විදිහට මේක මේ අර අසන්නන්ට අහන් ඉන්න කටියට අපුලක් නොවන විදිහට මේ මේ සේවාව මොකද්ද කියලා වුන් දන්නව නමුත් අවමංගල කියන හැඟීම ඇති නොවන විදිහට බොහොම මේ ඇතම ගීතමය වැඩසටහන් කළේ පුෂ්පාංජලි පවසන ගොළු බස මල් නම් ජයරත්න ජයරත්න මල් වැඩසටහනේ නම පුෂ්පාංජලි බොහොම ගෞරවණීය විදිහට තමයි එක මේ ගේන්නේ කියන්නේ මේක මේ ඇත්තටම අද ඔය ප්‍රශ්න ආවන මිනිස්සු හිර වෙන තැනක් කොහොමද මේක කියන්නේ නොකිය කියන්නේ කොහොමද කියන්නේ මං හිතන එතන තමයි අර විශිෂ්ට ජනමාධ්‍යවේදියෙකු සතුව තිබෙන හැදෑරීම කියන කාරණාව අපිට මතු කරන්න පුළුවන්ක වෙන්නේ. අර ගුවන්විදුලි මාධ්‍ය ඇතුළෙම අපි රැඳුණු නිසා මේ දිලීප මං කැමති දැන් මං දන්නා තරමින් ඔබේ පියා තමයි මුල්ම ක්‍රිකට් විස්තර විචාරකයා මේ සිංහල. ඒක වෙන්නේ මෙහෙම ඒක මං හිතන්නේ ඔහු නාලන්දේ ආදි නාලන්දියක හින්දා ඔහු මේ ආනන්ද නාලන්ද තරඟයක් තමයි ඔහු ඉස්සෙල්ලාම මේක සජීවීව මේ එසනින් කියන ලැබෙන්නේ නැහැ. තරඟේ ඉවර වෙච්ච සැනින් ඔහු මේ තරඟේ එතෙක් තොරතුරු ටික අරගෙන සංක්ෂිප්ත වார்த்தාවක් හැටියට ළමා මණ්ඩපයෙන් ඔහු ඉදිරිපත් කරනවා. ඒ කියන්නේ මේ මේ අර මේ ඉස්කෝලේ තිබිච්ච බැඳීමයි ක්‍රිකට් ක්‍රීඩාවට තිබිච්ච ඇල්මයි ඒ ඔක්කොම එකතු වෙලා ඔහු මේ මම හිතන්නේ තමන්ගේ ඕන ගමන කරපු දෙයක් ඒක. නමුත් ඔහු නොදැනීම මේ ඒක පළවෙනි සිංහලෙන් ක්‍රිකට් මේ මේ වார்த்தාවක් ඉදිරිපත් කරපු අවස්ථාව බවට පත් වෙනවා. එහෙම හිතලා කරපු දෙයක් නෙමෙයි. නමුත් එතනින්ලා තමයි ක්‍රිකට් සිංහල විස්තර විචාරය කියන එක පටන් ගත්තායි කියන්නේ. ඔව්. දැන් මම අහලා තියෙනවා ක්‍රිකට් වලට අලුත් වචන එකතු වුණා කියන එක. ක්‍රිකට් ක්‍රීඩාවට මේ අපි දන්නවා ඒක අපි මේ ලංකාවට ආවේ බ්‍රිතාන්‍ය ජාතිකයෙන්ගින් ඒ වෙනකොට සාමාන්‍ය මට්ටමක ප්‍රචලිතකමක් තියෙන්නේ නැති. මේක සිංහලෙන් විස්තර විචාරය කරන්න යෑමේදී මම හිතන්නේ උන්ට තිබිච්ච ලොකුම ගැටලුව වෙන්න ඇති කොහොමද මේවා සිංහලෙන් සිංහල අසන්නන්ට කොහොමද මේක කියන්නේ මේ රූපවාහිනිය නැති කාලෙක. ඔව්. එතකොට මම අහලා තියෙන විදිහට මහාචාර්ය විනීවිතාරණ වගේ අයගෙන් උපදෙස් අරගෙන තමයි මේ වචනමාලාව හදන්නේ. කියන්නේ මුල් කාලේ තිබිච්ච වචනමාලාව හරිම මේ මේ කාව්‍යාත්මකයි. පස්සේ කාලෙක ඒවා මේ වෙනස් වෙන ඔය එක වචනයක් තමයි මේ නොඉඳුල් ඕවරේ කියන එක. දැන් නම් ඒක නිපන්දු නැ නිලකුණු ඕවරේ කියන නොඉඳුල් කියන්නේ මේ බොහොම ඒක සාහිත්‍යමය වචනයක්. ඒක ක්‍රිකට් වලට මම හිතන්නේ මේ බර වැඩි. නමුත් ඒක ලස්සනයි. හරි ලස්සනයි. ඔව්.
ඉතින් මේ ඒ පිළිබඳ පසු කාලයක බොහෝ මේ විහිළුත් තිබුණා මට මතක අපි පුංචි කාලේ ඔය සම්බන්ධ විහිළුත් තිබුණා ගොනුදුලි මාධ්‍ය පිළිබඳ මම හිතන්නේ BBC හැදෑරීම තියෙන BBC නේද ට්‍රේනින් එක තිබෙන විශිෂ්ට ගණයේ ගොනුදුලි සංවේදකයේ තමයි කරුණාරත්න අබේසේකරයන් කියන්නේ කියන්න කතා බොහෝයි තව වෙලා තිබෙන නිසා අපි ඔබ දහදාගෙන කතා කරමු ලතා වල්පොළ මැතිණියගේ අත්දැකීම් අපි මේට එකතු කරගන්න ඕන ඒ අතරතුරේ ප්‍රියංකර මම කැමති HR ජෝතිපාල ගායනා කරපු මේ ගී කාට දැයි ඔබ දන්නවා ඇති කියන ලස්සන වචන ටික ඔබේ හඬින් ගායනා කරනවා
කරුණරත්න අබේසේකරයන් සිංහල ගීපොතේ මැවුම් කරු කියන්න තව හොඳ තැනක් තියෙනව නුවන්. මොකද මේ දැන් අපි ඔහුගේ ගීත අධ්‍යයනය කරගෙන යනකොට බොහෝ ශිල්පීන්ගේ ජනප්‍රිය පළවෙනි ගීතය රචනා කරන්නේ කරුණරත්න අබේසේකර. උදාහරණ ඕන තරම් තිබෙනවා. ඔව් ඇත්තටම දැන් ඍජුවම කියන්න පුළුවන් උදාහරණයක් තමයි මිල්ටන් මල්ලවාරච්චි ප්‍රවීණ ගායන ශිල්පියාගේ ප්‍රථම ගීතය. ඇත්තටම ප්‍රකට වූ ගීතයත් එමයයි ඔරුවක පාවෙන රෑගනාඳුරේ කියන ගීතය. ඒ වගේම නාමිකව සඳහන් කරනවා නම් අබේවර්ධන බාලසූරිය ක්ලරන්ස් විජේවර්ධනයන්ගෙත් දැන් මේ දිලීප පොඩිපුතු ගීතය පවා ඔහුගේ කේවල ගීත අතර මුල් කාලීන ගීත අතර මම හිතෙනවා එක් පැත්තකින් ප්‍රථම ගීතය වගේම පළවෙනි ජනප්‍රිය ගීතය එතුමා අතින් ලියවීම ඒ වගේම මෙය අර මංගල කරුණක් විදියට තමයි සැලකුවේ. කියන්නේ එතුමා ලවා ගීතයක් ලියවාගෙන ශාස්ත්‍රයට ආවොත් එය සුබ දෙයක් හැටියට. අනිත් පැත්තෙන් මට හිතෙනවා එක් එක් ගායන ශිල්පි ශිල්පිනීන්ගේ ශෛලිය අවබෝධ කරගෙන තමයි එතුමා ගීත රචනා කළේ කියලා. දැන් අපි ඕක ඍජුවම ඔය කාරණේ කියනවනේ එච්.ආර්. ජෝතිපාලයන් ගැන කියද්දි එක් එක් නළුවාට ආවේනික රංග ශෛලියට අනුව එතුමාගේ හඬ සුඛනම්ය කරගන්න පුළුවන් වගේ කරුණාරත්න අබේසේකරන්ට හැකියාව තිබුණා එක් එක් ගායන ශිල්පියා විසින් ගායනා කරන විලාශය පමණක් නෙමෙයි ඔවුන්ගේ දැක්ම අනුවත් ගීත ලියන්න. දැන් අමරදේවයන්ට ඉපිදමරේ වගේ ගීතයක් ලියන අතර එච්.ආර්. ජෝතිපාලයන්ට ක්ලරන්ස් විජේවර්ධන මේ විවිධ පරාසවල ආයන සීටී ප්‍රනාන්දු එම්.එස්. ප්‍රනාන්දු එම් එස් ප්‍රනාන්දු මහත්මයාට උදව් කරනවා බයිලා ගීත එම් එස් ප්‍රනාන්දු මහත්මයා රචනා කරනකොට එහි අඩුපාඩු හදන්න පවා එතුමා උපකාර වෙනවා. මේ හැම ගීතයක්ම අදටත් ජනප්‍රියයි. දැන් දුරගතණයකින් මාව බමතින කිව්වොත් එම අද පරම්පරාවෙත් අතිශය ජනප්‍රිය ගීත මේ මල්ලවාරච්චි ගීතය. මේ පරාසයක ගීත ලියන්න පුළුවන් ගීත රචකයෝ හරි විරලයි. අනිත් කාරණාව තමයි දැන් නුවන් ඔබ සඳහන් කරපු කාරණාවට මම යන්නම් ලතාවල්පුල මෙතනී ගාවට. දැන් අපි චිත්‍රපට ගීත වංශ කතාවේ මුල් යුගයේ සටහන් කළොත් එහෙම දැන් ඩිංගිරි වැනිකා වගේ චිත්‍රපට වලට ඔහු රචනා කරපු ගීත මම හිතන්නේ පළවෙනි මට හදපු පළවෙනි චිත්‍රපටේ ඩිංගිරි වැනිකා කොහේ දෝ තැනකදී මේ හම්බෙච්ච වෙලාවේ මට මතකයි ඔබතුමිය කිව්වා මේ අපි හතර දෙනාම අමාරු වෙඩිච්ච චිත්‍රපටය කියලා. එයාත් අමාරු අපිත් ඒ කතාවත් කියලා මම කැමති මේ ඩිංගිරි වැනිකා චිත්‍රපටයෙන් අඩුතරමින් මාව හංගාවනේ කියන ගීතෙන් කොටසක්වත් නේද කියන්න කතාව ඉස්සෙල්ලා. ඇයි එහෙම කියන්නේ? හතර දිනම අමාරු වෙටිච්ච කතාව නෑ. එයාටත් මේ එයාගේ විවාහයටත් ගොඩක් ප්‍රශ්න තිබුණා. අපිටත් ප්‍රශ්න දෙකම එකට එකහුව වෙච්ච වෙලාව හොතර සින්දුටියක් හදන්න පුළුවන්. ඉතින් ඒ වගේ මෙයාගේ අම්මා එයාට ලිව්වලු කවිපේලියක් ඒකේ තියෙන වචන ටික දාලා මාව හංගවන එක. ඒ කොහොමද වචන තිබ්බ මතකද? අනේ උදව් කරන්නේ. ඔව් මාව හංග වනි සක්තියනි පඬු පුරුලසනි එදුනුනුනි ඉන්න බෙපිම්බරු වෙන්ව මේ දුක්තරන් ඉන්න තැනකින් එවි ඉතින්
තාත්තා ගීත ලියනකොට අත්දැකීම කොයි වගේද උපයෝගී කරගත්තේ? මිතන්නේ මේ ඔය මේ ගීතේ නම් දැන් ලතන් කිව්ව කතන්දරේ මම තමන්ගේ අත්දැකීම යටින් යන ඇති ඕනම ගීත රචකෙක්ට ඒක බැහැර කරන්න බෑනේ. මට හැබැයි පේන්න කොහොම මේ ප්‍රකටව පේන්න තියෙන කාරණයක් තමයි ඔහු අර වෘත්තීය ගීත රචකෙක් වෙනවනේ. උට සිද්ධ වෙනවා මේ ඇනබුමකට ගීත ලියන්න චිත්‍රපටවලට ගියාම එහෙම තමයි. ඉතින් තමන්ගේ අත්දැකීමක් එනකන් ඉන්නත් බෑ. ඒක ලියලා දාන්න ඕනේ. මේ හැබැයි ඒකට කලින් මේ ඔහුට මේ හුරු එන්නේ වැඩිපුරම මම හිතන්නේ මේ ළමා පිටින් කියලා මට හිතෙන්නේ. ඒක අපිට අමතක වෙන කාරණයක්. මොකද ඔහු වැඩි වශයෙන් මේ මේ කටයුත්තේ මේ නියැලෙන්නේ ළමා පිටියේදී. මේ ළමයින්ගේ ගීත රචනා මේ ටිකක් අමාරුයි අතට. ඒක වෙනම අපි මාතෘකාවක් හැටියට තියලම තියෙනවා ළමා ගීත ගැන කතා කරන්න. ඉතින් එතනින් එන ඒ ඒ ඒ ඒ මේ පරිචය මේ ළමා පිටියේදී ගීත ලියන්න වෙනවා. දැන් චිත්‍රපටයක නම් කතාවක් තියෙනවා. ඒ කතාවට අදාළව ගීත ලියන්න. දැන් අපි අහුවා ගීත දෙකක් ඒ වගේ මේ ගීකාට දැ වගේ. හැබැයි දැන් ළමයින්ට ගීත ලියනකොට මේ උන් අහුවෙන දේවල් ලියන්න එපා. ඒ ලැබපු ආභාෂය ඌට මේ වැඩිහිටියන් සඳහා ගීත ලියද්දී බොහොම ඉවහල් වෙලා තියෙනවා කියලා මට. සමහර ළමා ගීත පසුකාලික වැඩිහිටියන් ගායනා කරනවා. ඒක උදාහරණ තමයි සරුංගලේ සරුංගලේ කොයිබද යන්නේ. ඒක ළමා ගීතයක් හැටියට නිර්මාණය වෙලා පසුකාලික සීටි ෆර්නැන්ඩෝ මහත්මයා ගායනා කරනවා. එතකොට ඔය ඔහුගේ ගීත අතරේ මට මේ ගීත හතරක් මම මතක් කරන්නම්. කිසිම මේ කියන්නේ පණ තියෙන දේවල් ගැන නෙමෙයි. එකක් ඉටිපන්දම ගැන. ඇවිලේ සමදා රශ්මී විහිද ඉටිපන්දම තනි. හරි. සම්පූර්ණ ගීතයක් තියෙනවා ඉටිපන්දම ගැන. බයිසිකලේ. හරි. සරුංගලේ තව එකක්. ඔය තව එකව ගීතයක් තියෙනවා ඉටිපාදේ සම්බන්ධ. නෑ ඒක තාත්තක නෙමෙයි. මේ අනිත් ගීතය තමයි අර බුලත් විට ගැන ලියපු ගීතය මේ මම හිතන් තිලක සිරිපරණ්ඩු මහත්මයා ඒ ළමයි ටික ගෙනා නම් මෙතන කොච්චර ගොඩක් ළමා පිටින් ආපු ඇත්ත ළමා ගීත තියෙනවා දුසින් ගණන් මේ වැඩසටහනට එකතු කරා. හැබැයි අද දැන් මේ අත්දැකීම ලතාවල්පල මහත්මිය හරි විශේෂයි. හේතුව තමයි මේ ඉපදිච්ච දරුවට ලිව්ව ගීතය ගැන දැන් මේ වයස පිළිබඳ මම සටහන් කරන්න. දැන් පරිණත වෙලා තිබෙන පුත්‍රයා එදා තාත්තගේ හඬින් කිව්ව කතාව අහන්න සූදානම් වෙන්නේ. මේක අතීත තාත්තාගේ හඬ පුතාහනවා විතරක් නෙමෙයි මේ රටේ ගුවන්විදුලි සම්ප්‍රදාය සහ රූපවාහිනී සම්ප්‍රදායටත් ප්‍රවිෂ්ඨ වෙන නිවේදක පරම්පරාවකට අතීත හඬක මතක සටහන් ගේන විශේෂ අවස්ථාවක් දුර්ලභ කටහඬක්. දිලීප පොඩි පුතු කියන ගීතේ මගේ පුතා ගැන ඔය හම්බෙච්ච දවසේ අවුරුදු 10කට පස්සේ මම ඉතින් මගේ බිරිඳට තනි රකින්න ඒක නැදක් තිබුණ ඇඳේ අපේ අම්මා බිම වැටිලා බොටි. ඉරිස් කැලවන් නැගිටලා ලියන්න ඕනේ කියලා නෑගෙන ගීතයක් කොළ කැලලක් ඉල්ලගෙන ආවා එතන ඉත එතනින් ගෙන කිව්වේ පැන්සලයක් අරන් ඕක ලියලා ඒක ගීතයක් හා සමාන රිද්මයකට ලිව්වේ මම ඕක ඇදියා සුළුමින පත්‍රයක. දවස් දෙකකින් එනවා ටැරන්ස් විජේවර්ධන කරුවයියා මට කොහොමාරි මේ ගීතේ ඕනේ මම ඉල්ලන තරමක් ගෙවන්න. දැන් මම ඉන්නේ මේක මේ ජනප්‍රිය කරනවා ඉතින් මට ගෙවන්නත් ලැස්ති මන් දුන්නයි. ඔන්න කතාව නේද මේ කතාවට ඉඩ නොතියා අපි මෙතෙන්ද රජු සෙබස්තියන්ට ආරාධනා කරමු දිලීප පොඩි පුතු ගැන කියන්න. දැන් ඒ ලොකු පුතා ආගෙන ඉන්නවා. රජු එන්න. Sin a vastu obo
පාවෙනි සුලනිත පෝමන සුමුදු ටිකිරි දැති උතුමිත මොනවද සඟවාගෙන ඇත මනුලියුම හොඳ සටහනක් එකතු කළේ කරුණාරත්න අබේසේකරයන් මේ පද පෙළ මේ පුංචි පුතා දැකලා ලියන්නේ 70 දශකයේ මුල. හැබැයි දිලීප මට තිබෙනවා මේ ප්‍රශ්නයක් අහන්න. මේ ගීතේම තමයි මේ ප්‍රශ්නේ ගොනු කරන්නේ. තාත්තා ලියනවා මේ ගී පද පෙළේ අන්තිමට පුතු මිට මොළවා සංගවාගෙන ඇත මා නොලිව්ව ගීතේ කියලා. ඒ ඔබේ රචනා කොහොමද මේ ගීත කලාවට එකතු වෙන්නේ? ඒද ඉෂ්ට කළ තියෙනවා. දැන් මේ නොලිය ඉන්න එක තමයි උහුට කරන සැලකීම. උපහාරය සීලු දේම මේ මට දැනුත් කිව්වා මේ උඹ නොලියපු එකමයි හොඳ කියලා අපේ මේ සුනෙත් අයියා. ඉඳහිට ගීතයක් දෙකක් රචනා කරනවා නේ? ඔව් ඒක මේ තාත්තා වෙනම මිනිසෙක් නේ මගේ මගේ විදිය මගේ දෛවය වෙනස්. මටත් එක්ක ලියලා තියෙනවා ඉතින් එච්චරයි. තව මට ලියන්නේ දෙයක් ඉතුරු කරලා නැහැ. සියලුම එකක් දෙකක් ලියලා තියෙනවා. එක දෙක මේ විදිහට එකතු වෙලා තිබෙනවා. නමුත් නිවේදන කලාවටත් සම්බන්ධයක් වුණේ නැහැ. එච්චර නේද? නිවේදකෙක් වශයෙන් ඉදිරියට එන්නේ ගොඩක්. නෑ මම ඕන කම්බින්ම ඇත් වෙලා ඒක මගේ හරියද? ඔව් ඒක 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 හරිය ඇත්තටම. උඩ කරන ගෞරවයක් ඇටට. ඇත්ත නමුත් මේ හැම දෙයක් ඇතුළෙම අපි මේ කතා කරන සම්ප්‍රේෂණයන් එක්ක අපි මතු කරලා පෙන්නන්නේ දැන් තාත්තා වගේ භූතෙක් වෙන්න ඕන කියලා කොහොමත් ලිය වෙලා නැහැ. නමුත් ඔබ ඔබේ මාර්ගයේ ඔබ විශේෂයි. ඉතින් ඒ තිබෙන මේ නිර්මාණ ජීවිතයේත් අපි ඉඳා මගේ කරන මම හිතන්නේ තාත්තා සතුව තිබ්බ නිර්මාණාත්මක ගුණය අඩු නැතුව තිබෙනවා. ඒ හැකියාවන් තිබෙනවා. නොන් දැන් මේ ඔහුගේ ජනප්‍රිය ගී ඇතුළෙන් අපි නොදැනීම සාහිත්‍යයක් එනවනේ. දැන් මම උදාහරණයක් දෙන්නම් ඔබට මේකට තර්කයක් ගොඩනගා ගන්න. දැන් උදාහරණයක් ගෙට ගමු අපි ප්‍රියංකර දැන් කියනවා නෙළුම් මලේ පෙති කඩලා ඔරුව සදාලා බලන්න වලාකුලෙන් රුවල් දමාලා මේ වචන ටික බාලුලියා මල් නටුවෙන් හබල් ගසාලා පෙම් ගඟුලේ රැල්ල නගාලා දේදුන්නෙන් නෙගොඩ වෙලා යමු නැලවිලා සුරංගනා ලෝකෙ සොයලා එක ගීතයකට මේ වගේ සාහිත්‍යය මුසු කරන්න ඔහුසතු පරිචය කොහෙන්ද මේ වචන? එතුමාගේ සමස්ත ගීතාවලියම අධ්‍යයනය කළොත් අපට පැහැදිලි වෙන්නේ ඉන් බහුතර මේ ස්වභාවෝක්තියට නැඹුරුව ලියූ ගීත තමයි තුල තියෙන්නේ. ඊට හේතුව දැන් ගොඩාක් දුරට මේ ව්‍යංගාර්ථ බහුල එහෙමත් නැත්නම් සහෘදයාට ප්‍රශ්නාර්ථ මතු කරන ගීතවලට එතුමා යොමු වී නොමැති තරම්. ඊට හේතුව එතුමා හැම විටම කියපු දෙයක් තමයි මේ ගීතය සරල සුගම කලාවක්. එතකොට ඒ විනාඩි කීපෙදී අසන්නාට සරලව පැහැදිලිව මේ තේරුම් යා යුතුයි මේ රස විඳීම සඳහා. එතුමා ප්‍රසිද්ධියම ප්‍රකාශ කරලා තියෙනවා මා විචාරකයන් සඳහා ගීත රචනා කරන්නේ පොදු ජන රස විඳිනේ සඳහායි ගීත රචනා කරන්නේ. එතනදී
සහෘදයාට ශබ්දකෝෂ පෙරලන්න වුණොත් වචන හොය හොය ඒ අපහසුවට පත් කරන්නේ නැතුව එකවර වින්දනය සහ අර්ථය දනවන පරිදි ගීත ලියන්න තමයි එතුමා උත්සාහ කළේ කියලා. ඉතින් ඇත්තටම එතුමා පැවතෙන්නේ මේ පොදු ජන කලාවත් එක්ක. ඇත්තටම ඒ සිදුවෙන්නේ දැන් එක් එක් කලාකරුවන්ගේ දැක්ම අනුවයි. කියන්නේ Taman කාටද මේ ගීතය sannivedanaya කරන්නේ. එතකොට කෙනෙක් තීරණය කරන්නට පුළුවන් බහු ජනතාවම මේ කලාව රස විඳින්නට ඕනේ කියලා. තවත් කෙනෙක් තීරණය කරන්නට පුළුවන් තවත් කලාකරුවෙක් තීරණය කරන්න පුළුවන් මෙය ඉතාම රසාස්වාදය දියුණු කරගත්ත එමත් නැත්නම් උගතුන් අල්පයකට විතරක් තමයි මම කතා කරන්නේ. ඒක මම හිතන්නේ එකිනෙකට උසස් පහත් වෙන්නේ. ඒ අරමුණු දෙකම අතිශයින්ම වැදගත්. ඒක එක්කේ කලාකරුවන්ගේ දැක්මත් එක්ක වෙන්නේ. නමුත් පසුකාලීනව ඇතැම් ඊනියා විචාරකයන් මේ මතවාදේ පටලව ගත්තා. පටලගෙන ඔක්කොම මේ ශිල්පීන්ට අසාධාරණයක් සිදු කළා. අනවශ්‍ය විදිහේ වැරදි අර්ථකථන වැරදි වර්ගීකරණ වලට ආවා. නමුත් එසේ නොවේ මේ පොදු ජන කලාව සහ විදග්ධ කලාව කියන එක අතීතයේ ඉඳලා බොහොම පැහැදිලිව සමාන්තර ගමන් මගක ආවා. ඉතින් අර මම වැඩියත්ම කැමති අබේසේකරයන්ව මේ පොදු ජන කලාවේ ගීපද කලාවේ සක්විති එහෙමත් නැත්නම් රජ කෙනෙක් විදිහට හඳුන්වන්නට මිසක් ජනප්‍රිය කලාව කියන වචනේත් එක්ක මම එතුමාව මුසු කරනවාට තරම් කැමැත්තක් නැහැ. මොකද පසුකාලීනව මේ ජනප්‍රිය කලාව කියන එක වෙන තැනකින් ගෙනල්ලා මෙහෙට හයි කරන්න උත්සාහ කරපු එකක්. පොදු ජන සම්ප්‍රදායයි විදග්ධ සම්ප්‍රදායයි අතීතේ ඉඳලා තිබුණා. යසෝදරාවත ලියු ජන කවියාගේ මග තමයි අබේසේකරයන් ගත්තේ. ඒක හරියට කෞසිලිමින මග නෙමෙයි. ඒක හරි. ඉතින් වටින ප්‍රොවිස්ටයක් එකක් තියෙනවා. තරක් මට තත්පරයක් දෙන්න. මගේ තාත්තා ගීතේ තියෙන දීවරයේ අගාධ සාගරයේ ඈත දියේ බිලි බෑමි අනන්ත බාධක කියලා සින්දුව තියෙනවනේ මේ වචන. ඉතින් ටිකක් මේ මෑතකදී මේ කෙනෙක් මාත් එක්ක දැන් ඔය අපි මේ කරුණාරත්න අබේසේකර මහත්මයා ගැන කතා ගීත රචනා කරනවා. මෙයා මේ පොඩි පඬිතුකමක් තියෙනවා ඉතින්. මේ අය නම් කිව්වා ඈත දියේ කොහොමද බිලි බාන්නේ කියලා. අස මං කිව්වා හදිසින් දැන් හරි ඔයා කියන්නේ ඈතදී බිලි බාන්න බෑ කියලානේ. සාමාන්‍ය මසුන් මරන්නේ කොහොමත් අර බිලි පෙත්තක් බිත්තක් අරගෙන යනවා කියමුකෝ. බෝට්ටුවේ දාගෙන ගියා. ගියා හදිසින් මේකේ මෝටරේ කැඩලා දැල ගහගෙන ගියා මූදේ. අඩු ගානේ ගෙදරට අමු දරුවන්ට ගන්න කියන්නේ බිලි පෙත්තක් දාලා හරි මේ මාළුවෙක් දෙන්නේ කල්ලාගෙන එන්න පුළුවන්නේ. ගැඹුරු මූදේ හරි කොහොමත් ගැඹුරු මූදේ දැම්මත් පියාමනේ. මං කොයි ඊළඟ පෙළියවා කියවන්නේ අනන්ත බාධක මැද සුවසේ වෙලට ආමි. අත දිය බිලි බෑව කරදන තුල ගෙදර ආවා. මොනාරනික පොදු ජන අධ්‍යක්ෂ නේද? හැබැයි මේ දැන් ඔහු අර නුවන් කිව්වා වගේ මේ කොළඹ යුගයේ කවියා සතුව තිබෙන ලක්ෂණ ටික උපයෝගී කරගෙන ඔහු නිර්මාණය කරන සෝභාදාමත් එක්ක හරීම ලස්සන මේ ගීත සමුච්චයක් නේද ඔය දැන් අපි ගත්ත එහෙම චන්දනඟ ගාලා වගේ ගීත ඇතුලේ මේ කාරණා බහුලයි. දිලීප මට කියන්න තාත්තගේ මේ සාහිත්‍ය ඇසුර දැන් ඔබ නුවන් සඳහන් කරපු කාරණා සහ දැන් ඔබ දන්නවා ඔබේ තාත්තගේ වටපිටාව. ඔව් කොයිතරම් දුරට පොතපත පරිශීලනය කරපු කෙනෙක්ද? ඔව් කොහොමද මේ නිවේදකයෙක් sannivedakayek විදිහට මේ දැනුම ලබා ගත්තේ? ඔහු මේ උට විශාල මේ පුස්තකාලයක් තිබ්බා. ඔහුම ගොඩනගපු පුස්තකාලයක් මේ පසු කාලයක ඔහුගේ මේ සහෝදරයන් එකට ගොඩක් පොත් එකතු කරලා තියෙන. ඒක දැන් මම ගාව තමයි තියෙන්නේ. මම මේ දැන් මාස කීපයකට උඩදී මේක අස් කරන්න ගත්තාම මේ මට හම්බ වෙනව දැනටත් හම්බ වෙනව පොත් සමහර පොත් පෙරලෙවුවාම ඒ පොත්වල තැන් තැන්වල මේ ඔහු සටහන් අහලා තියෙනවා. මේ ඇතැම් පොත් මේ ඒවා මේ නවකතා පරිවර්තන වගේ දේවල්. ඔහු ඒවයි සමහර තැන්වල ලියලා තිනවා මේ පද බෙදීම සඳහා කියවන් කියලා. මේ තව කෙනෙක්ට ගත්තත් මේකේ පද බෙදීම පොඩ්ඩක් බලන්න කියලා තමයි ඔහු කියලා තියෙනවා. ඒ කියන්නේ ඔහුගේ මේ කලාවට මේක අනිවාර්යයෙන්ම ඔහු මේ උපයෝගී කරගත්තා. ඒ කියන්නේ මං අහලා තියෙනවා තව දෙයක් මේ ගීත කලාවට පමණක් නෙමෙයි ගුවන් විදුලි මේ භාවිතාවේදී ගුවන් විදුලි මාධ්‍යයක් හැටියට 1950 ගණන් වෙනකොටත් ඔය මේ බෞද්ධ මේ භික්ෂූන්ගේ වැඩි ප්‍රසාදයක් තිබිච්ච මාධ්‍යයක් නෙමෙයි. උන්ගේ වැඩි දායකත්වයක් තිබිලා නැහැ. නමුත් 56 ඔය බුද්ධ ජයන්තිය වෙද්දී ඒ කාලේ පත්තල මම හිතන්නේ බොහොම සක්‍රීය විදිහට ගුවන් විදුලි හිට ඉන්න කාලේ වෙන්න ඕනේ. ඔහු ඒක අවස්ථාවක් කරගන්නවා මේ වටිනා යතිවරුන් ගුවන් විදුලියට කැඳවාගෙන එන්න. ඔහු ඒකට උපයෝගී කරගන්න මේ මාර්ගය තමයි
පාලි භාෂාව පිළිබඳව දැනුවත් කරන්න මේ කෙටි වැඩසටහන් කිහිපයක් කරලා තියෙනවා. ඇතරම මේ එහි මේ මේ ඒ ඒ කාලේ පාලි භාෂාවෙන් ගීතයක් නිර්මාණය වෙලා තියෙනවානේ බුද්ධ ජයන්ති වෙනුවෙන් මේ අපේ මානවසිංහ මහත්මයා එක ලියන්නේ මේ අමරදේව මහත්මයා ගායනා කරන ඔහු විසින්ම තනු අතිත තනිකර පාලි භාෂාව. නමුත් මේක පිටිපස්සේ මේ දක්වා එන ගමනේ මේ පාලි භාෂාව මේ නැවත මේ ජනතාව අතරට ගෙනියන්න මේ ඒ පිළිබඳව මේ විග්‍රහ කරන්න ඒ සඳහා ඔහු යොදාගන්නේ යතිවරුන් ඒ කාලේ හිටපු පඬිත යතිවරුන්. දැන් ඒක නිමිති කරගෙන අර තිබිච්ච අප්‍රසාදයක් නෙමෙයි දුරස්ත බව බොහොම සූක්ෂම විදිහට නැති වෙලා ගිහිල්ලා තියෙනවා. මේක මේ ඇත්තටම ස්වාමින් වහන්සේ කෙනෙක්ගෙන් දැනගත්තු කාරණාවක්. මම මේක පස්සේ කාලෙක දන්නේ. ඉතින් මේ මෙන්න මේ භාවිතාව ඔහුට මේ ඔහු ගීතයට වේවා ගුවන්විදුලියට වේවා නිවේදන කලාවට වේවා මේ මේ ගෙදර තියෙන සමහර මේ නිවේදන කටයුතු වලදී ඔහු ලියාගෙන ගිය මේ මේ කටු සටහන්. මම හිතන පළවෙනි ඔය ප්‍රේමදාස මහත්මයාගේ කාලේ හෝ ඊට කලින් ජේ ආර් ජයවර්ධන මහත්මයා කාලේ තමයි ඔය දේශමාන්‍ය ඒ සම්මාන පළවෙනි සම්මාන වල පිරිනමන එහි නිවේදන කටයුතු කළේ ඔහුමට යන්තම් මතකයි. ඔහු ඊට ලියපු සටහන් පෙළ තාම තියෙනවා. මේ චිත්‍රසේනයන් ලැඩි රණසිංහ වගේ නළුවන් ඒ උන් තමයි මේ පළවෙනි සම්මාන ටික අරගෙන තියෙන්නේ. උන් පිළිබඳව හදාරලා ඔවුන්ගේ විෂයට සම්බන්ධ වචන වලින් තමයි උන් හඳුන්වන්නේ. අදට අපි අහලා නැහැ. නමුත් හුඟ දෙනෙක් කතා කරන බණ්ඩාරනායක මහත්මයාගේ අභාවයේදී ඔබේ පියා කරන ලද සජීව විස්තර ප්‍රචාරය. එතකොට ඩී.එස්. සේනානායක අභාවයේදී ඔබේ පියා කරන ලද සජීව විස්තර ප්‍රචාරය. මම හිතනවා ඒවා තාමත් මේ මේ මහඳ කොටස් ඇති ගුවන්විදුලි මාධ්‍ය ඇතුලේ. මේ මේ සේරමත් එක්ක අපි ලතා වල්බල මැතිනිය සහ ඔබේ ජ්‍යෙෂ්ඨ පුත්‍රත්නය ගාවට යොමු වෙන්නේ කුරුළුබැද්දට යන්න. දැන් අර නුවන් කතා කරපු සාහිත්‍ය සහ එහි පරිශීලනයත් කටවහර සහ ගැමි අව්‍යාජ ගතියත් එකට නිරූපණය වෙච්ච ලස්සන ගීත ටිකක් තියෙනවා නම් කුරුළුබැද්දේ ගීත හරි ලස්සන චිත්‍රපටයක් හරියටම හරි ප්‍රසස්තම ගීත ඇතුළත් හොඳම වචනයක එන්න සුනෙත් වල්පොල සමග ලතා වල්පොල
අලංකෘත ගීත සමුච්චයක් තමයි මේ චිත්‍රපට ගීතවලට ඇතුළු වෙලා තිබුණේ කුරුළු බද්ද 1960 කේ ලතා වල්පොල ධර්මදාස වල්පොල මතකයේ අවදි කරන වගේම ප්‍රියංකර ඔබේ පියා ඔබේ පළවෙනි චිත්‍රපට ගීතේ අරුණෝදේ මම කැමතියි කතා කරන්න ඕනගේ පිළිබඳව පියා වහඳුනා ගැනීම සහ චිත්‍රපට ශිෂ්ටයට අරගෙන ඒම කරුණාරත්න අබේසේකරයන් වහඳුනාගෙන තියෙන්නේ නම් 50 අවුරුදු 50 දශකයේ මුල වගේ يعني තාත ගායකෙක් වෙන්නත් ඉස්සෙල්ලා චිත්‍රපටි එකට ඇවිල්ලා ගීත ගායනා කරන්න කියලා බල කරලා අරන් ගිහලා තියෙන ඇත්තම කරු අංකල් ලුයි ඩියර් නනකාර මහත්මයයි හග්ගල්ලේ පීකේඩි සෙනවිරත්න ඒ තුන්දෙනා තමයි ඇවිල්ලා එකන් ගිහලා තියෙන්නේ ඉතින් කොහොමද ඉතින් බෑ කියන්න බැරි හින්දා ඉතින් ඒනට ප්‍රමුඛත්වයේ තිබිලා තියෙන ඉතින් කරු අංකල් අකුණුලබේසිකර ශූරින්ගේ වචනේ තමයි ඉතින් ගොඩක් වෙලාවට මම හිතන්නේ ඉන්පසු ඉතින් ගොඩාක්ම ගීත මම හිතන්නේ 100 ගානක් තාත්තා වෙනුවෙන් රචනා කළා චිත්‍රපටි වලට ගුවන් විදුලි ගීත අමතරව විරුදු ජන කවි ඔන්නෝ වගේ ගොඩක් ජන ගායනා ගොඩක් තිනවා ගුවන් විදුලි අපිට අහන්න හම්බෙන්නේ නැහැ දැන් ඉතින් දැන් ධර්මශ්‍රී කුමසිංහ මහත්මයා දැන් ඔබ ගුවන් විදුලි නිවේදකයෙක් විදියට මේ ගීත පරිහරණයේදී කනුවරත් අබේසේකරයන්ගේ ගීත දැන් චිත්‍රපට ගීතය මේ ගුවන් විදුලි ගීතය කියලා වෙනසක් තිබුණාද ඒක කොහොමද කොළඹ රේඩියෝ සිලෝන් එක හරහා විසිරුවා හැරි මොන වගේ ගීතවලට වැඩි ඉල්ලුමක් තිබුණේ ඔව් සාමාන්‍යයෙන් ඉතින් නිවේදකෙක් වශයෙන් අපි වැඩ කරනකොට අපට පෙනෙන්නේ ප්‍රේමණීය ගීත තමයි වැඩි හරියක් චිත්‍රපට ගීතවලට ඇතුළත් වුණේ මේ ගීතනේ ඉතින් ගීත 20ක් අපි පැයකට සංස්කරණය කරොත් ඒ ගීත 20න් 15ක්ම කරු අයගේ ගීත. ඒ ගීත වලින් මොකද හරි සරල සුගම පදමාලා ආයේ වැතින්නේ. ඉතින් මං හිතන්නේ මේ හුඟාක් පෙම්මතුන් පෙම්මතියන් මේ අද වගේ SMS නෙ තිබුණ නෑනේ ඒ කාලේ. ඉතින් අර ලිපියක් ලියනකොට වුණත් අර ගීතේ පද තමයි ලියලා අරින්නේ. ඒක හරිම සුවිශේෂ අවස්ථාවක්. ඇසුනොත් ඇසෙන්නේ ඔබගේ හඳමයි හඳමයි ඒ වගේ අපිට දාලා තියෙන අතන මෙලියුම් වල දානවා කෙල්ලකෝ අතීත සටහන් මොනතරම් රම්මේද හරි චිත්‍රපට ගීතය ගැන තව ටිකක් කතා කරන්න ඕනේ නමුත් මට එතනින් නෙවිතට ඉක්මනින් යන්න ඕනේ හේතුව ළමා ගීතය පිළිබඳව කතා කරපුවාම අදටත් අද પરම්පරාවත් ජනප්‍රියම ළමා ගීත පිළිබඳව කතා කිරීමේදී මේ ගායනා කරන්නේ එදා කරුණාරත්න අබේසේකරයන් ලියූ ගීත නිසා දිලිප කුඩා දරුවෙක් වෙනුවෙන් ගීතයක් ලියනවා කියන එක ලේසි පාසු කටයුත්තක් නෙමෙයි. වැඩිහිටියෙක් ප්‍රාමාණික අත්දැකීම් තියෙන කෙනෙක් කොහොමද කුඩා දරුවෙක් විදියට හිතලා ගීත රචනා කරන්නේ? මේක හරි පුදුමයි. ඔහු ළමා ශිල්පී කැරියර් තමයි ගොන දිලිට ඉස්සෙල්ලම එන්නේ. ශ්‍රී අයගේ ළමා පිටට එනකොට අවුරුදු 12යි. එදා ඉඳලා ඔහු මේ ඔහු හැදෙන්නේ ළමා පිටියේ ඇසුරේ ඊළඟට ඔහු ඒ මෙහෙවන්න පටන් ගන්නවා. ඒ වෙනකොට මම හිතන්නේ ඔහුට ඒ ලැබෙන්න ඕන පදනම වැටලා ඉවරයි. ඔහු මේ බහුල වශයෙන් කියලා තියෙනවා මම වැඩියෙන්ම මේ ළමයින්ගේ ඇසුරේ වැඩ කරන්න තමයි මම වඩාත්ම කැමති කියලා. ඔහු ජීවිතයේ අවසාන කාලයේ නැවත යනවා ළමා පිටිය සරස්වති මණ්ඩපේ නැවත කරන්න. ඉතින් මේ ඒ කියන්නේ සතියකට දවසක් ඔහුට මේ ළමා පිටිය කරන්න නියම වෙලා තිබුණා. ඒ අතරේ තව ඉතාම ප්‍රබල චරිත තමයි ඒ කාලේ ළමා පිටිය කළ තියෙනවා මහගම සේකරයන් මඩවල එස් රත්නායක ආනන්ද සාරත්විමලවීර තවත් එක කාන්තා පාර්ශ්වය අපිට හරියටම නම මතක් කරගන්න බැරි වුණා. මොවුන් එකතු වෙලා තමයි ළමා මේ මණ්ඩපය ළමා පිටිය ළමා තීරය ඒ වගේ විවිධ නම් වලින් මේක කළා තියෙන්නේ. කියන්නේ ඔබට
හිතාගන්න පුළුවන් ළමයින් කෙරෙහි තිබිච්ච අවධානය කල ගුවන් විදුලි. දැන් ඒත් ඒ ඒ හරහා තමයි දැන් ඉන්න ශිල්පීන් බොහොමයක් බිහි වෙලා තියෙන්නේ. ප්‍රේම කීර්තිපව බිහිවන්නේ ඒ ඔස්සේ. නන්දමාලනි මෙතනිය එතකොට. ඔව් අජන්ත රණසේව මේ ඒ වගේ මේ බොහොම પરම්පරාවක් බිහිවන්නේ එතනින්. දැන් ඔවුන්ගේ කාලේ ඔවුන්ට ලියපු ගීත තමයි ඔය තාමත් අපි ඔය අපි අදත් අහනවනේ දැන්නිම අඩු කාලේ අදත් අහනවා කියන්න සුළඟේ. ඒවා දැන් වැඩිහිටි ගීත බවට පත් වෙලා තියෙන ඒවා ළමයින් වෙනුවෙන් රචනා කරපු ළමා මණ්ඩපෙන් බිහි වෙච්ච. දැන් අද ඉන්න දෙමව්පියන් අපි පුදුම කරන්න මේ සූදානම් වෙන්නේ. හෙට උදේට ඔබේ දරුවාට මේ ගීත සමහරලාට ඔබට හොයලා අහන්න දෙන්නත් සිද්ධ වෙවි මේවා පිළිබඳ මතකයන් නැගෙනකොට. අපි ස්වාධින් රූපවාහිනිය මීට කාලෙකට ඉස්සෙල්ල ඔය දැන්නිම අඩු කාලේ කියලා ප්‍රසංගිකුත් කළා මේ මේ කරුණාරත්න අබේසේකරයන් වෙනුවෙන්ම. ඒයි සටහන් වෙලා තිබුණා. කරුණාරත්න අබේසේකරයන් දරුවන් වෙනුවෙන් රචනා කරපු හරිම වටින ගී එකතුවක්. කොටසක් හරි අපි ඔබට දනවන්න ඕනේ. මං හිතන්නේ කුමාරතුංග මුනිදාස සූරියෙන් එස් මහින්ද හාමුදුරුවෝ ඒ වගේම ආනන්ද රාජකරුණ ඇතුළු ඒ කොළඹ යුගයේ ආභාෂය අරගෙන ඇවිල්ලා මොනතරම් හරි අපූර්වට මේ දරුවන් වෙනුවෙන් ළමා කවි ගී රචනා කළා තියෙනවද? අර අපේ අම්මා කොළඹ ගිහිල්ලා වගේ ගීත නේද? මේ ගීත ඇතුළේ මතු කරලා තිබෙන මේ රසය. එතකොට මට මේ සභාවට යොමු කරන්න ප්‍රශ්නයක් තියෙනවා. ඇයි තාමත් කරුණාරත්න අබේසේකරයන් ලිව්ව ගීත අපි මේ විදිහට කතා කරන ළමයින් වෙනුවෙන්? එතකොට ඊට පස්සේ પરම්පරාව මේ ළමා ගීත රචනයේදී යොදාගෙන තිබෙන භාෂාව සහ රීතීන් වල මොකක් හරි වෙනසක් තියෙනවද? හිස්තැනක් තියෙනවද? මොකද්ද මේ තියෙන පරතරය? මම හිතන්නේ ඇත්තටම මේ එකක් දැන් ළමා කින්දෝ එකකින් ඔව් බොහෝ ප්‍රසංගවලදී පවා මේ දරුවන් කියන්නේ ළමා ගීත නෙවෙයි. එනත් ලොකු අයගේ කොච්චර ලස්සන සින්දු වශයෙන්ම ළමා ගීත ගුවන් විදුලි ළමා ගීත සම්ප්‍රදාය පටන් ගන්න එතුමා. දැන් ඔබ කියපු ගීත කවි රචනා කර පෙර පරම්පරාවේ කීප දෙනා ඇහැරුණාම ගුවන් විදුලියේදී ළමා ගීත ස්ථාපිත කරන්න එතුමා. විශේෂයෙන්ම ළමයින්ට උචිත වස්තු විෂයන් තෝරා ගැනීම සහ උචිත බස්වහර තෝරා ගැනීම එතනදී විශේෂයෙන් වැදගත්. දැන් බලන්න මේ ළමයින්ට විවිධ සතුන් පෙනෙන හැටි එතුමා වස්තු විෂය කරගත්තා. ඊළඟට ළමයින් සෙල්ලම් කරන්න එදිනෙදා ජීවිතේ උපයෝගී කරගන්නා විවිධ උපක්‍රම විශේෂයෙන්ම දැන්
සෙල්ලම් බත් හදන එක ගැන අර ඉටිපන්දම ගැන කිව්වා වගේ ඒ නොයෙකුත් අචේතනික වස්තුන් පිළිබඳව සෝභා සෞන්දර්ය විතරක් නෙමෙයි එදිනෙදා සිදුවීම් පවා ප්‍රයෝගික කරගත්තා. ඉතින් මං හිතන්නේ ඔය හැම දෙයකටම මුල්ුණේ එතුමාට භාෂාව පිළිබඳ තිබුණු සංවේදීතාව. දැන් ඔය නාලන්දේ ඉගෙන ගන්න කාලෙදී විද්‍යෝදය පිරිවෙනේ මේ දෙහිගස්පේ ප්‍රඥා සාරහාමුදුරුව ඇසුරෙන් ලැබපු දැනුම වගේම ආනන්දාරාමේ හිටපු හාමුදුරුව ඇසුරෙන් මේ පැරණි අධ්‍යාපන ක්‍රමයේ තිබුණු ඔය සකස්කඩ ගණදෙවි හැල්ලද මේව හදාරනවා මේ ඉස්කෝලේ නැති ඒව සමාන වෙනකොට පාසල් අධ්‍යාපනයේ ඒව ඉවත් වෙලා නමුත් අර මේ හැම දෙයකින්ම වචන උච්චාරණය කරන විදිහ මේ හැම ඒ සංනිවේදන උපක්‍රම සහ කොයි විදිහකටද ප්‍රබල විදිහට සංනිවේදනය කරන්න කියලා එතුමා හැදෑරුවා මේ ස්වාධීන හැදෑරීම ඉංග්‍රීසි භාෂාවත් එක්ක ප්‍රාචීන ප්‍රතිචීන දැනුමත් එක්ක ඉතින් ඒව තියෙන්න ඕනේ මේව මිහි වෙන්න. ඉතින් ඒකයි උත්තරේ. අනිත් ඉංග්‍රීසි අධ්‍යාපනය තිබ්බ යුගයක් කරන්නේ. ඉංග්‍රීසි අධ්‍යාපනයක් නැතුව. ඉංග්‍රීසි අධ්‍යාපනය තිබ්බ යුගයකනේ ඔය හැම දෙයක්ම කරන්නේ. ඉතින් ඒක සමාගාමීව අර ප්‍රාචීන අධ්‍යාපනයත් එකට ලබලා. හැබැයි දැන් ඔය දැන් නුවන් කියන කතාවයි දැන් අපි ඊළඟට ප්‍රචාරය කරන්න ගීතයත් අපි දැන් සූදානම් කරලා තියෙන්නේ. ඒ අතරතුර තියෙනවා තව කතාවක් මේ ගීතේට ප්‍රවිෂ්ඨ වෙන්නම. කනුවරත් අබේසේකරයන්ට ඇතමෙක් සඳහන් කරන මේ බොනට් එක උඩ තියලා ගීත ලියලා දීපු ගීත රචකයෙක් කියලා. එතන මේ පරිචයයි ඒ රචනයයි දෙක අතර තියෙන සම්බන්ධය කොහොමද කියන්නේ? මේ ඔය කතා එන්නේ මම හිතන්නේ මේ අපේ ධර්මදාස අංකල් මේ එයාගේ පත්‍ර ඉන්ටර්විව් එකට ඔය කතාව කියලා ඒක තමයි මේ ශිරස්තල හැටියට ගිහිල්ලා තියෙන්නේ. විනාඩි 5න් වන ටෝඩ තියලා ගීතල් ලියා දුන්නා කියලා. එහෙම ලියන්නත් ඇති. නමුත් ඒක පස්සේ කාලෙක සම්මාන උල්ලක් කර සංගීත ප්‍රසංගයක් කරේ ඉවරලා ඇවිත් ගෝල් ෆේස් එකට ආවා. තාත්තා කරු අංකල් තව කට්ටිය ඒ ආපු වෙලාවේ තමයි ඔය සමුද්‍ර හෝටල් එකේ ගත්තේ. ඒ ඉස්සර තිබිට සමුද්‍ර හෝටලේ ඉස්සරහා තමයි මේ ඔය නදලා මේ ඒ ඔය සින්දුව ලිපි. ඒකම අර සරස්වති මණ්ඩපේ කරන කාලේ මට මතකයි. මොකද මමත් ඒ වැඩසටහනට සහභාගී වෙච්ච නිසා දැන් පහයි කාලේට වැඩසටහන ආරම්භ කරනවා සජීවීව ඉදිරිපත් වෙන්නේ. කරුවය සමහර වෙලාවට පහට විතර ඇවිල්ලා ඉක්මනට ගීතයක් දෙකක් මුමුණනවා. ඉතින් එක එක අය ඇවිල්ලා සින්දු ලියා ගන්නවා. ලියාගෙන ඉවර වෙනකොටම කියනවා මේක ගිහිල්ලා ඩැනීට දෙන්න කියලා. ඉතින් ඩැනි මාස්ටර් ටට්ටට්ට ගාලා ලෑස්ති වෙනවා. පහයි කාලේ පහයි 20 වෙනකොට ගීතේ ලෑස්ති. ඒ තරම් පුදුමාකාර විදිහට ඒ ගීත හරි අරුත්බරයි. හැබැයි එහෙම ගීත ලිව්ව කනුවරත්න අබේසේකරම තමයි කොරිඩෝ එකේ යනකොට ප්‍රේමකීර්ති හදිස්සියේ ගීතයක් ලියනවා දැකලා කොහොම ලියන්න ඒ මඩවලේ සද්දයි. නමුත් ඒක ඔය හැමෝටම ඒ දක්ෂතාවය තිබුණා. ප්‍රේමකීර්ති දල්ලිස් තොර බණ්ඩාරකේ විජේතුංග මේ හැමෝටම මේ ශනිකව ගීතයක් ලියාදීමේ දක්ෂතාවය තිබුණා. ඒ ආభాෂය එන්නේ කනුවරත්න අබේසේකරගේ ගුරු වීම නිසා. ඔව් හිමශ්‍රී දල්ලිස් මේ ඔක්කොමලා මේ ළමා පිටි හරහා ආපු මේ පරිසයක් වෙන්න ඕනේ. අර කියනවා වගේ අර එසනින් මේ ගීතය එසනින් විනාඩි කිහිපයක් ඔව් නිර්මාණය කිරීමේ මාතෘකාව ලිව්වනේ. ඔව් ලියන්න තියෙන හැකියාවත් එතනට බලපෑවා. මේ අර දැන් සරවන බව මේ සම්මානනීය ගීතේ පවා ඉතාම කොමුණතර හිතන මොහොතින් ගීතයක් ලිවීමේ પરම්පරාවක් අපේ ගුවන්විදුලි ඇතුලේ හිටියා කියන සාධකය මේ ස්වභාවය මතුවීම ඉතාම වටින කාරණාවක්. දිලීපගේ උපන්දිනේ දින තියෙන ලස්සන සින්දුවක් දුලා ලස්සන පුළුවන් නම් ගුවන්විදුලි තිරණම් ඒ ප්‍රචාරය කරන්න. මගේ තාත්තා ගායනා කරලා තියෙනවා. දුලාමනි ලිලීප මයුර කියලා. හරි ලස්සන වෙනම මුල් පද ටික ඔක්කොම නම් වලින් තියෙනවා. හොඳයි. අපි දැන් සිසිර සේනාරත්න ගායනා කරපු හරිම ලස්සන ගීතයක් ඔබට ඉදිරිපත් කරන්න සූදානම් වෙන්නේ. නීල ජලාසේ රඟනා හංස කුමාරී. අපි සමීර සේනාරත්න සූදානම් ගීතය ගායනා කරන්න. ආසාවේ සීන මවාවේ මුතු බඳ සලසලා
Rinna madha hasagila Muthu bandha salasala Rinna madha hasagila Second me deva Nisi pili turak lebeva Nisi pili turak lebeva Neela jalasi rangna hansa kumari Neela jalasi rangna hansa kumari Asavi sinama vavi Asavi sinama vavi Banda sala sala, inna madha hasagila. Muthu banda sala sala, inna madha hasagila. Michael andalo atta uteli tu dekhilo, Obama pata upani. Magisita second me deva Nisi pili turak lebeva Nisi pili turak lebeva Neela jalasi rangna hansa kumari Neela jalasi rangna hansa kumari Asave sinama vavi Asave sinama vavi Muthu banda sala sala Inna madha hasahila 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 Inna madha hasahila Inna madha hasahila විශාල පරාසයක් කොහොමද අපි මේ වගේ ඉතාම කෙටි කාලයකට ලඝු කරන්න කියන කාරණාව ඇතුලේ පැටලලා ඉන්න මොහොතක මට හිතුණා මේ දැන් ජීවිතේ ඉතාම කාර්ය බහුල චරිතයක් තමයි කරුණාරත්න අබේසේකරයන් කියන්නේ. ඔහු කර කී දෑ දිහා අහපුවෙලා බලනකොට මං හිතන්නේ උස්මක් කටක් විවේකයක් ගන්න වෙලාවක් තියෙනවද කියන ප්‍රශ්නේ මට ඔබෙන් අහන්න හිතුණා. ඔව් මට මතක කාලෙත් ඇත්තටම ගෙදර වැඩිපුර දැකමු නැති මේ ස්වභාවයත් මතක් බුදුහරු එන්නේ රෑ වෙලා එන්නේ මේ මන් නිදා ගන්න ගියාට පස්සේ උදේට දකිනවා ගුවන් විදුලියට හැබැයි මේ අතරමැද උහුට පුරුද්දක් තිබ්බ ගෙදර ඇවිල්ලා පොඩ්ඩක් පැයක් විතර නිදාගෙන ඉඳලා යන ගතිය නිතර මේ ඇඳුම් මාරු කරලා එහෙම නාලා යන්න ඕන ගතියක් තිබ්බා අර අර ගුවන් විදුලියේ කොරිඩෝ එකේ කොහේ හරි ඈතකින් එනකොට සුවඳින් කියන්න පුළුවන් මේ කරුණාරත්න අබේසේකර කියලා මේ කියලා තියෙනවා එම් පරම්පරාව එක වතාවක් කරු අයව මට කොරිඩෝයකේදී හම්බුණා ගුවන්විදුලියේදී ඉතින් මයෙන් ඇහුවා මේ මෙහෙම බැලුවාම වාට මොනවද පේන්නේ කියලා මං කිව්වා තනිකරම කුළුණු තියෙන්නේ කුළුණු ගොඩාක් පේනවා හරියටම 10 වෙනි මැදිරිය ළඟ ඉඳලා බැලුවාම හරි වේදනාවෙන් වගේ කිව්වා ඔయిత වඩා මම උදව් කරපු අය හරියට ඉන්නවා මගේ ගෝලය වෙලා ඉන්නවා නමුත් එයාට මුල මතක නැහැ කියලා මම අහගෙන හිටපු ප්‍රශ්නේ තව චුට්ටක් ඇතුළට යන්. එතකොට කොහොමද මේ දැන් අර ලැබිච්ච විවේකයේ උ භාවිත කළේ කොහොමද? විවේකයේ කියලා මොකක්ද කියලා ඇත්තටම? එහෙම මේ උට එහෙම ලොකු විවේකයක් අවශ්‍ය වුණ කෙනෙකුත් නෙමෙයි. මේ ඇත්තටම මට මේ මතක නැහැ මේ ඔහු ඉඳගෙන මෙහෙම ලියනවා මම දැකලා නැහැ. ගෙදරට සින්දු හදාගන්න කවුරු ආවොත් ඒක රැට මෙනම කොටසක් තියෙනවා ගෙදර. එහෙට එනවා යනවා කියලා මම දන්නවා සංගීතඥයෝ නමුත් අපි දන්නවා මේ
චිත්‍රපටයක් අහම මේ චිත්‍රපටයේ සින්දුව හතක් අටක් තියෙනවා. ඒ ඔක්කොම ලියලා තින්නේ මේ ඒ කාලේ ඇතුළත තමයි කරලා තියෙන්නේ. අපේ ගෙදර තියෙනවා ගොඩක් ලියපු මුල් පිටපත්. දැන් තමයි තේරෙන්නේ කොයිතරම් ප්‍රමාණයක් එක දිගට ලියලා තියෙනවා. කපලා කපලා සමහර සින්දු පිටු දෙක තුනක ලියලා පස්සේ යමුනලා තියෙන්නේ. දැන් ප්‍රියංකරයිලගේ තාත්තට ලියපු සමහර සින්දු වල තියෙනවා ගායපු නැති කොටස්. ඉතින් මේ ඒකත් ඒ තව විදිහ. මොකද මේක කියවලා බලනකොට නැවත කියවලා බලනකොට හිතෙනවා නම් මේ ටික කියවෙන්න ඕනේ නැහැ කියලා. ඔහු ඒක බොහොම සූක්ෂම විදිහට අයින් කරලා දීලා තියෙනවා. ඒකම නක්ෂත්‍රයේ හරියට විශ්වාස කරන්නේ. ඔව්. හැම ගීතයක්ම මේ ශ්‍රී අකුර කියලා දාලා තමයි ඔහු දෙන්නේ. ශ්‍රී අකුර කියලා තමයි පටන් ගන්න. වැදගත් ගීතයක් ලියනවා නම් ඔහු මේ බුදුන් වැඳලා සරස්වති සරස්වතිය වැඩ හිඳි චරිතයක් හැටියට තමයි අපිට හඳුනා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. කතරගම දෙවියන්ට මේ ඔහු මේ කතරගම සහ ශ්‍රීපාදේ මේ ගැන ලොකු භක්තියක්. ඒ වගේම ඔහුට අවස්ථාවක් ලැබුණා ඒ ගැන ලියන්න. සරවන බව සම්මානනීය ගීතයක්. ඒක කතරගම ගිහිල්ලා එද්දි ඔහු සාමාන්‍ය ගමනකට ගිහිල්ලා එද්දි ලියලියාපු ගීතයක්. ඊට නුදුරු කාලයක චිත්‍රපටයකට එවැනි ගීතයක් ඕනලා තියෙන ඉතින් ඔහු මේ තිබිච්ච ගීතේ තියලා තියෙනවා. ඊළඟ අවුරුද්දේ ඒක ප්‍රියතම ගීතේ හැටියට සම්මාන ලැබුවා. හොඳයි. ඒකම හරි සංවේදී නේද? ඒ කාරණා ගැන අපි කතා කරන්න ඕනේ. ප්‍රියංකර මම කැමති මේ ඇස රැඳුණු රැඳුණු තැන්වල ගීතය ගායනා කරන්න. Oh,
කරුණාරත්න අබේසේකර එතකොට ඔබේ කරුණාරත්න අබේසේකර කියන කරුණාරත්න අබේසේකර අබේසේකර බාප්පා ඊළඟට මිල්ටන් පෙරේරා එච්.ආර්. ජෝතිපාල මේ සියල්ල පැටලෙනවනේ රණංගවාදය ඇතුලේ නේ ඒක ඇත්තටම සිදු වුණේ මේ මේ 59 කරුණාරත්නගේ ප්ලෑන් එකක් ඒක අහම්බයක් අහම් ඔව් අහම්බෙන් පටන් අරගෙන පස්සේ ඒක මේ උන් මේ පොඩ්ඩක් ඉස්සරහ ඒක ලස්සනට ගියා නේද ඔව් අපි ওই කතාව කලින් කියලා තියෙනවා කලින් කියලා තියෙනවා ඔව් එතකොට අර මේ මේ අර අපි සන්තෝෂෙන් ඉන්නේ කියන ගීතේ ලිව්වේ දෙන්නම දෙන්නම ලියලා තියෙනවා හැබැයි මේ කියන්නේ පද කාගේද කියලා කියන්න බෑ දෙන්නම දෙන්නගේම නම තියෙනවා ඔව් දෙන්නගේම දෙන්නගේ නම තියෙනවා තටි ඔව් නෑ නෑ ඒ වචන ඔව් මේ දෙන්නම එකතු වෙලා තමයි ගීතේ ලියලා තියෙන්නේ දැන් අපි හුඟක් සන්තෝෂ ඔව් අපි සඳහන් වෙන්නේ බාප්පගේ නම නේ බාප්පගේ නම තමයි මුලින් දැන් හුඟක් වෙලාවට කරුණාරත්න අබේසේකරයන් සහ ඔහුගෙන් පස්සේ પરම්පරාව ගැන අපි කතා කළේ හැබැයි මට දැනගන්න ඕනේ කරුණාරත්න අබේසේකරට පරමාදර්ශී චරිතය හිටියද ගුවන්විදුලිය ඇතුළේ සර් ඔව් ගුවන්විදුලිය ඇත්තටම උන් මේ නිතරම උන් අගෙවේ මුnde කලින් හිටපු මේ බ්‍රිතාන්‍ය ජාතික මේ මේ මම හිතන්නේ උන් නිවේදකයෝ නෙමෙයි පරිපාලන ශිල්පී. උන්ගේ ඉගෙනගත්තු ඔව් ලැම්සන් අනෝ උන්ගේ ඉගෙනගත්තු කට්ටිය. මේ උන් බොහොම ගරු කර අයට සිරියයියා ඉතාලම මේ ඔහු ගරු කර චරිතයක් මට මතකයි තාත්තා මේ නැති වෙන්න අවුරුත් කලින් අවුරුද්ද වෙන්න ඕනේ. මාව එක්කන් ගියා මේ මර්සලින් ජයකොඩි පියතුමා වහම් වෙන්න. මොකද අපි තුන්දෙනාම ඉපදිලා තියෙන එක දවසේ හින්දා එතුමා හිටපු කුටිය මේ එතුමා වැඩිපුර හිටියේ කොළඹ නෙමෙයි යෝනි තුන්වෙනිදා ඔව් කොළඹ ආපු දවසක එතුමා හිටපු මට තැන මතක නැ පුංචි කුටියක එතුමා හිටියේ එතුමා ගාව තිබලා පොඩි ලොක් ටවුන් එක තිබිරගස්සයි අන්න හරි එතන පොඩි ඕගන් එකක් ඒ වෙලාවෙත් තියාගෙන එතුමා මේ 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 වාදනය කර කර හිටියේ මේ ඒ වගේ ඔහු ගරු කරපු චරිත හරි ඔය මේ ඇත්තටම ඔහු මේ ගායක ගායිකාවන්ට හරියට ආදරේ කෙනෙක් මේ කින්නෙක් කෙනා ගැන මේ උන්ගේ පෞද්ගලික චරිතුරු දන්නවා උන්ගේ මේ උන්ගේ උපන්දිනයේ කවියක් ලියලා අරිනවා මේ උන්ට මේ උන්ගේ ඕනපාකම් පවා මේ පිරිමහල තියෙන සමහර අවස්ථා නම් තියපු ළමයි කොච්චර නද එක්කෙනෙක් මම නයි මම නයි නේද වර්තයද ආ දෙන්නෙක් ඉන්නා තරුසියට තිබද නෑ මෙතරම් දවසක් කරුවයි මමයි කතා කර කර ඉන්නකොට තමයි මිල්ටන් ඇවිල්ලා කිව්වේ පුතෙක් උපන්නා නමක් යා කරන්න කියලා ප්‍රියංකර කියලා තියෙනවා අපි රොන්සයා ගීතේ ගායනා කරමු මම හිතන ආවාසය ආදරේ චිත්‍රපටයේ ඔව් Thank you.
තමන්ගේ අනන්‍යතාවය ඇතුලේ තමන්ගේ නිර්මාණ හැම මොහොතකම සරලත්වයේ ඔස්සේ හැබැයි ඒ සරලත්වයත් එක්කම විවිධත්වයේ ඔස්සේ ඉදිරිපත් කරපු චරිතයක් තමයි අපි මේ අද දවසේ කතාවට එකතු වුණු කතානායකයා කරුණාරත්න අබේසේකර. ඔහු දුරගතණයකින් මාව බාමති මිලිනව වගේම දෙතුන් වතාවක් කියන ගීත ඊට වඩා ආත්පසින්ම වෙනස් පැත්තකින් තමයි පටන් ගන්නේ. ඒ වගේම ඔහුගේ දැන්වීම කලාවෙත් මම හිතනවා ඒ දේ ඒ විදිහටම තිබුණා. ඒ වගේම දැන් අපි දැන් මීළඟට අහන්න සූදානම් වෙලා තිබෙන ආවාසෝ ආදරේ ගීතය ගැන කතා කරනකොට දිලීප අර ඔහුගේ වාක්කෝෂයේ ඇතුලේ තිබ්බ මේ භාෂාවේ මෙන්න මේ වචන වල තමයි රිද්මය තියෙන්නේ කියන කාරණාව. ඒ රිද්මයත් එක්කම ඔහු භාවිත හැඟීමුත් උපයෝග කරලා දැන් සමහර දැන් මාල්නි ෆොන්සේකාගේ සබදතාවයේ මේ එන එන තිරයට එන මොහොතක ඔහුගේ වචන වල තිබෙන ශෘංගාරය එක විදිහක්. ඒක තව තැනක අපිට දක්න ලැබුණේ නැහැ. ඔව්. ඒක දැන් උදාහරණයක් කියනවා දැන් ඔය මාල්නි ෆොන්සේකා රංගපාපු චිත්‍රපට වලට 70 ගණන් වල ලියපු මේ චිත්‍ර මේ සින්දු වල තියෙන වචන පෙළක් තියෙනවා. දැන් එකක් තමයි අර ළඟදුණු කේමලකි දුරමානෙල් මලකි උඩවැඩියා මලකි මල්මෙද මල් අඳකි. ඒ මාල්නි ෆොන්සේකා තමයි ඒ විස්තර කරන්නේ. ඒක කොච්චර දුර ගියාද කියොත් ඊට පස්සේ කාලේ ගීත රචකයනුත් ඒ වචනම තමයි ගන්නේ මේ ඇය ඉන්න මේ දර්ශනවලට ගීත ලියනකොට. ඒ වගේ අර නුවන් කිව්වේ මේ ගායන ශිල්පියා ගැන හිතලා ලිව්වා වගේම චිත්‍රපටවලද ලියද්දී මේ චරිතය රඟපාන්නේ කවුද කියලා හිතලා ඒ හුට ගැලපෙන වචනත් ලියලා තියෙනවා. දැන් ගාමිණි ෆොන්සේකා දැන් අපිට සින්දුවක් ඇහුවම මේ මතක් වෙන්නේ ඒ චරිතය තමයි. ද විජය කුමාරතුංගට ලියන වචන ඊට වඩා පොඩ සිව්මැලි. ගාමිණි ෆොන්සේකාගේ වචන ටිකක් ගරු ගැඹීරයි ඒ විදිහට. ඒ කියන්නේ ඔහුගේ අර ඔහු මේ මේ ඔහු රංගන රිද්මය මේ මතක් කරලා ඒ මොකද කාලයක් තිස්සේ මේක කිරීමෙන් ආපු පරිචය මේ 70 ගණන් වල එක දිගටම ආවේ මේ මේ තිදෙනා ඉන්න චිත්‍රපට. අර දැක්මම ගීතයක් බවට පත් වෙන තැනදර අරුන්ධති මල්ලි මොකද මේ ගමන් බිමන් කියන්නේ? ඔව් ඒක මේ ඇත්ත. ඔව් ඒක මේ අපේ අම්මා මේ කිව්වා මේ අපේ ගෙවල් පාරෙන් යනවලු මේ ගෑනු ළමෙක් උදේට මල්ලි එක්ක තමයිලු හැමදාම යන්නේ. ඉතින් මේ ඒක දැකලා තමයි ඔය ඒ ඒ පදේ ලියලා තියෙන්නේ. මේ හැබැයි ඒක ඒක ඇත්තටම ටිකක් වෙන වෙන කතාවක් කතාන්දර මොකද ඒ ගෑනු ළමයට ලෙඩක් තිබිලා තියෙනවා. ඒ ඒක තමයි මල්ලි එක්ක හැමදෙස්ම යවලා තියෙන්නේ. ඔව් ඒ වගේම තැනක් තමයි අර මේ ප්‍රියංකරයගේ තාත්තා කියන මේ වැඩ කරලා ඉවරනේ මත දෙවියනේ මේ ගීතේ එක තැනක තියෙනවනේ මේ බඩු කැඩුනොත් පඩියෙන් අඩු කරනවා කියන ඒක එක අවස්ථාවක ඔය තාත්තලා මේ කොහරි මේ හෝටලයක කන්න ගිය වෙලාවක මේ වේට කෙනෙක්ගේ අතින් වාදනය බිඳුනම ඒ ඉන්න පිරිස ඉස්සරහා මැනේජර් කෙනෙක් ඔහුට බැනපු එක ගැන බොහොම කම්පා වෙලා තියෙනවා. ඒක ඔව් ඒ ඒ වචන එහෙමම ඒ ගීතයකට දාලා තියෙනවා. ඒ වචන ටික එහෙම ඒ ඒ කාලේ දැන් ඒ එහෙම ගීත ලියන කරුණාරත්න අබේසේකරයන්ම තමයි පණ්ඩිත අමරදේවයන්ට රචනා කරන්නේ ඉපිද මැරේ යලි ඉපිදේ නොතිර සක්සිර සාගරේ අතරතුරේ නොමැරි මැරේ ඇයි දෙවියන් වනේ තිරසන් මොනතරම් සාමයිලෝ මෙන්න මේ තිබෙන පරතරය තමයි අපි ඉතාම සංක්ෂිප්ත කළා අද ඔබට ඉදිරිපත් කරන්න සූදානම් වුණේ. චිත්‍රපට ගීතවල මේ මේ නොදැනීම බෞද්ධ දර්ශනයේ තියෙන ඇතුළ වෙලා අපි හිතන්නේ මේ ප්‍රේම ගීතයක් කියලා. ඔව්. දැන් මේ පිපාසුද ලෝතලේ වල එන්නේ වෙන වෙනම ඒ බෞද්ධ දර්ශනේ සහ මේ ස්වභාවික පරිසරය මේ ගැප් කළා තමයි මේ ගීතේ රචනා වෙන්නේ. හැබැයි අර ඈ කියන තැන කාට කොතනට හරි සෝභා ධර්මයට තමයි උපමා කරලා ඇත්තේ. දැන් සෝභා අලංකාරයේ මූණ කියන සින්දුවත් ගීතෙත් ඒකත් බෞද්ධ දර්ශනේ තමයි පිටිපස්සේ තියෙන්නේ. ඔව්. හැබැයි මේ හැම අත්දැකීමක් ඇතුළෙම ඔහුගේ ජීවිත අත්දැකීම් එකතු කරලා තියෙනවා කොහරි හඟවලා තියෙනවා කියලා මට නම් හිතෙනවා. ඔව් ලියනවා එකට එක්වී එකට කාබී එකට සැතපීලා උගුල් අටවයි විපත පටලයි මුර්ග ගතිපාලා ලෝකයේ මර විසක් නැත්තේ වෙන විසක් මිනිස් විස වාගේ සිනාවෙන් හෝ කතාවෙන් බෑ මනින්නට මිනිස්. සමහර විට ගුවන් විදුලියේ හිටපු නිසා වෙන්න පුළුවන්. ගුවන් විදුලියේ අත්දැකීම් වෙන්න තියෙනවා. මොකද ගුවන් විදුලියේ අදටත් ඒ වගේ කැපිලි සිද්ධ වෙනවා. බරපතල කතාන්තර. අපි ආවාසය ආදරේ ගීතය අහන්න රස විඳින්න එකතු කරගමු. දේවිකා ඉන්නෝ කිසිරි ජයසේකර සූදානම්. කිසිරි අපි ගායනා කරමු. Thank you.
නිල තලාවක සැලෙන නදින් ඔබ වමතන්නේ ආයුගය සවෙනවා මා ඔබ වෙත එනවා නදින් ඔබ අමතන්නේ ආයුග කෙස වෙනවා මා ඔබ වෙත එනවා Soya, Awa, Soya, Awa, Soya, Adare.
ජීවිතේ තමන් පරිසරයෙන් ලැබුව අත්දැකීම් සංස්කෘතියෙන් ලැබුව අත්දැකීම් සියල්ල ගීතවලට මුහු කරගෙන ජීවිතයට මුහු කරගෙන මිනිසා පිළිබඳ හොඳ අවබෝධයකින් සිටි සමාජයේ පෙර ගමන් කරුවෙකු විදිහටයි අපිට කරුණරත්න අබේසේකරයන් පිළිබඳ සටහන් එකතු කරන්න පුළුවන්කම ලැබෙන්නේ. අද මෙතෙන්ට ඇවිල්ලා ඉතුරු හැමෝම ඒ සාක්ෂිය ඔප්පු කරලා කියන්නයි එකතු වෙලා හිටියේ. ඒ හැමෝගේම අත්දැකීම් මෙදාගත්තා. කියපු කරුණු වගේම නොකියපු කරුණු ප්‍රමාණය වැඩි. ලතා වල්පොල මැතිණියනි, කරුණරත්න අබේසේකර චින්තනය මේ දේශයට මොනතරම් ආදරයක් තිබ්බ මිනිස්සෙක්ද කියලා කියන්න ඔබ චිත්‍රපට ගීතයට එකතු කරපු පෙරදිග මුතු ඇටයයි මේ ලෝකේ සිරිබර ශ්‍රී ලංකා කියන ගීතයම ඇති කියන දීපෙන් දීපෙදල්. එනිසා මේ පොළවේ ඉපදුණු කෙනෙක් ඉන්නවා නම් ඒ ඉපදිච්ච කෙනා මේ මහපොළොවට සේවාවක් කරන්න ඕනේ කියන සාධකය වඩාත් අඩු නැතුව කිව්ව චරිතයක් තමයි කරුණාරත්න අබේසේකරයන්. දැන් අපි සමාප්තියට පැමිණ සිටින්නේ. ලෝකයක් කරු කරන මිනිසුන්ට නැන පහන දල්ලපු තමන්ගේ තාත්තා. අද ජීවතුන් අතර හිටියා නම් අවුරුදු මං හිතන්නේ 88ක් 88ක්. අවුරුදු 12යිදී පියසෙනෙහි සාමි වෙච්ච පුතෙක් තාත්තා ගැන ඊට සෑහෙන කාලයකට පස්සේ තබන සටහන උගක් වැදගත්. වහන්නේ මගෙන් මේ තාත්තා හිටියා නම් මොකක්ද වෙන්නේ කියලා. තවදුරටත් ඔබට ඇසුරු කරන්න ලැබුණා නම්. ඔව්. මට ඇත්තටම මට වඩා ඇසුරු කරලා තියෙන මෙතුමන්ලා තාත්තා. මට ඇසුරු කරන්න ලැබිලා තියෙන ඔහුගේ නිර්මාණ හරහා දකින මම මුහුකුරා ගියන් පස්සේ තමයි ඒවත් තේරෙන්නේ. බොහොම මෑත කාලයකදී මට අහම්බෙන් එතුමා ගැන බොහොම පැහැදිලිව එක ස්වාමීන් වහන්සේ නමක් කරපු ප්‍රකාශයක් මම මේ කියන්නේ. අපි කවුරුත් ගොහොම ගරු කරන ත්‍රිකුණාමලයේ ආනන්ද හාමුදුරු උන්වහන්සේ මට අහම්බෙන් හම්බුණා. තවත් ස්වාමීන් වහන්සේ කෙනෙක් ඉදිරිපිටදී උන්වහන්සේ කිව්වා එතුමාට අපි ගරු කරන්නේ එතුමාගේ ගීත කලාව ඒ ගීතින්ද විතරක් නෙමෙයි කිව්වා. ඒ ගීත වගේම එතුමා ජීවත් වුණා කිව්වා. එතුමාගේ ජීවිතයත් ඒකේ ඒකේ මේ ගීතේම කොටස. ගීතේම ඒ ගීත වගේම කිව්වා එතුමාගේ ජීවිතයේ ආදර්ශමත් කිව්වා. ඉතින් ඒක ඒ උන්ගේ මේ සමකාලීනව ජීවත් වෙලා හිටපු කාලේ මේ දැකපු දේවල් හින්දා වෙන්නේ ඇති. ඉතින් මට බොහොම මේ මට පුතෙක් හැටියට මේ කියන එක හරි නෑ. නමුත් තාත්තා තව කල් හිටියා නම් හොඳයි කියන එක මම දන්නවා. නමුත් ඔහු ගීත රචකයෙක් ඔහු කලාකාරයෙක් හැටියට මම හිතන්නේ ඔහු හොඳ අවස්ථාවේ තමයි අපෙන් වෙන් වෙලා ගිහලා තියෙන්නේ. මේ 83 ජූලි මාසෙට ඉස්සෙල්ලා අප්‍රේල් මාසේ මේ දේවල් බොහොම දරුණු විදිහට ඔවුන් විසින් ගොඩනගන්න උත්සාහ කරපු ඔවුන් විසින් පරමාදර්ශී ලෙස දුටු මිනිසුන් රටවල් බොහොම දරුණු තත්ත්වයකට වැටෙන්නේ ඉස්සෙල ඔහු මිය ගියා. මම හිතන්නේ ඔහු හිටියන මේ දේවල් එක ගැටෙනවා. ඔහු වගේ මිනිස්සුන් මේ දේවල් වලට කැමති නැ කියන එක මම දන්නවා. ලියලා කියලා තියෙන දේවල් වලින් පවා ඔහුගේ මේ හිතවතුන්ට වෙච්ච සාධාරණකම් වලට ඔහු ඒ කාලෙත් මම හිතන්නේ පෙනී ඉඳලා තියෙනවා ඒ විරුද්ධ. මම හිතන්නේ ඔහු ගියේ හොඳ කාලේ. දිලීප නවත්තපු තැන ඉඳලා කරුණාරත්න අබේසේකර සටහන මේ ගීතය ඇතුළේ තියෙනවා කියලා මම විශ්වාස කරනවා. එම්.එස්. ප්‍රනාන්දු මේ ගීතය ගායනා කළේ. අපි හිතන් ඉන්නවා මල්ලහනාවක් අපේ ජීවිතය කියලා. නමුත් කතා කරලා අවසන් දෙනකොට අපිට අපෙන්ම ප්‍රශ්න කරගන්න සිදු වෙනවා. කරුණාරත්න අබේසේකරයන්ගේ ජීවිතය ඇතුළේ අදගත් අත්දැකීම් එක්ක පරිචයන් ඇතිව අපි සමගින් එකතු වුණු මේ හැම විද්වතෙකුටම අපේ ශීර්ෂ ප්‍රණාමය. මේ වලට අපි සමු ගැනීම සටහන. Okay.
ගත විය හෙට පැමිණී නැත අද පමණයි ඇත අද පමණයි ඇත අද පමණයි ඇත සඳ බැස යාවිද හිරු නැග ඒවිද එය ස්ථිර නැත එය ස්ථිර නැත ඔව් එය ස්ථිර නැත සිතේ සතුට නැත සදහත පවතින්නේ ලැබුණු තැනදී ඇයි සිතමින් ලතුරෙන්නේ මන්යහනාවකි ලෝකේ නැහැවේ චන්ද්‍රාලෝකේ මන්යහනාවකි ලෝකේ නැහැවේ චන්ද්‍රාලෝකේ Run, run, padin, rasin, namatana, mi vita akata gamu, mi vita akata gamu, mi vita akata gamu, mal madirave, pim sirirari, rasavida ukanda vemu, rasavida ukanda vemu, api rasavida ukanda vemu, piya salagena kaaleya piyamanava, අපමග තනි වෙනවා මන් යහනාවකි ලෝකේ නැහැවේ චන්ද්‍රා ලෝකේ මන් යහනාවකි ලෝකේ නැහැවේ චන්ද්‍රා ලෝකේ අඩමින් නිපදී අඩමින් පසුවී අඩමින් නපියන්නේ අඩමින් නපියන්නේ අඩමින් නපියන්නේ එහෙනම් චුට්ටක් විනෝද වෙමු අපි ඇයි බල බල ඉන්නේ ඇයි බල බල ඉන්නේ ඔබ ඇයි බල බල ඉන්නේ පලනද අවුරුදු සියයක් සුසුම් වෙලා සත් ජීවත් වෙමු අපි උදම් වෙලා මන් යහනාවකි ලෝකේ නැහැවේ චන්ද්‍රා ලෝකේ යම් නොසිතු වෙලාවක වියකි ජීවය තන අක පිණි බිඳකි යම් නොසිතු වෙලාවක වියකි ජීවය තන අක පිණි බිඳකි මන් යහනාවකි ලෝකේ නැහැවේ චන්ද්‍රා ලෝකේ මල්යහනාවකි ලෝකේ නැහැවේ චන්ද්‍රා ලෝකේ මල්යහනාවකි ලෝකේ